चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्तदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स अक्को देन जिने कोदं असाधुं साधुना जिने जिने खदर्यं दानेन सच्चेन अलिकवादिनन्ते गौरवनीय अपे लोकस्वामीन् वहन्से अतुलु गौरवनीय महासंगरत्नें अवसराय श्रद्धा बुद्धि संपन्न सत्पुरुष कारुणिक पिंवत्नी तुन लोकाग्र वू भाग्यवत्तु अरिहत्तु सर्वज्ञ राजोत्तम्यानन् वहन्से विसिं सिरिमाव सोहां मार्ग फलिहि पीठवमिं देशना करन्नट यदुना वू धम्मपदी खोद वर्गेट अदाल गातावक मात्रुका करनट यदुने मे सत्पुरुष पिंगतुं उदेसा धाम पदे किं संग्रह क्रियम पिनिस बुद्धरजानन वहन्से मे देशनावे विस्तर करन्ने क्रोधे नत्तं वाहिरेय तरहाव जायगनीमत नां अक्रोधे नत्तं मैत्रिय प्रोजनवत वेनवा अयहापत अगुणय जयगनीम संदहा गुणय प्रयोजनवत् वेनवा मसुरकम जयगनीम संदहा दानय प्रयोजनवत् वेनवा असत्य जयगनीम संदहा सत्य प्रयोजनवत् वेनवा मे करुण हतरक बुद्धजान वहन्से देशना करनवा क्रोधे जयगंड अक्रोधे मैत्रिय अयहापत जयगंड यहापत एवागे मसुरुकम जायगांड दानिय असत्य जायगांड सत्य भाव मे करुण हातर यदा भाग्यवतुन् वहन्से देशना कला बुद्धरजानन् वहन्से नितरम अपे जीवितयक् सकस करगांड जीवितयक् निवर्दि करगांड मार्गे पेन्नुं करला देनवा इतर मे लोकीय तुल तीन देवल देपत्तर पेन्नुं करला देनवा मे पेत्त किरुणत मे आकारेंगेनवा ए पेत्तें अनिपेत्त हरवगांड मे क्रमय करान्नटोने बुद्धधाम कियन्ने हेतुफल न्यायक इतर यम हेतु सकास वेला वेरदि पेत्ते तियेनवनम ईनाट हरि पेत्तट हेतु टिकस सकास करला देनवा ए हरि पेत्तट हेतु टिक एक्का वुनाम एक निवेरदि पेत्तट गमन करनवा इतर मे दुर्जान वहन्सेट एव हुदवट अवबोध वेनवा सर्वज्ञ किलख्याल्लक्म उन्वहसी अवबोध कला बोधिमंडलेदे लौतुरा बुद्धत्पत्न कुट मेस्यल्लक्म अवबोध कला ये अवबोधे मेस्यल्लक्म दखला अपिर देश नकर्णवट अतीतेदे विशाल प्रमाण तमंगे जीवित परिवर्तने करगत्ता ए अतर तिबुन विशेषित जीवित अक्वेच्चि परिवर्तने तमाई मे अददवसे देशनावट मातृकाउने अतीतिये वेच्चि अकुसल विपाकवारे अक्निसा मे सिरिमाव कियन कांताव गणिकावृत्ति यदुना एतुमिय ए गणिकावृत्तियेदि विशाल आदायमक् लभमिन् ए कटयुत्ते यदा कला एकमे काले वासे कला इतामत् होंद
ගුණවන්ත තරුණ කාන්තාවක් වාසය කළා. එතුමිය මේ කවුරුත් අහලා තියෙන උත්තරාව. එතුමිය මේ උත්තරාව උපත්ය ලැබුවේ මේ පුන්න කියන මේ සිටුතුමාගේ දියණියක් හැටියට. ඉතින් පුන්න කියන කෙනා මුලදී සිටුවරයෙක් නෙමෙයි. නමුත් එතුමාගේ පුණ්‍ය විපාකයක් ලැබුණා. පුණ්‍ය විපාකයක් ලැබිලා ඉන්න අතුරු ඒ විපාක වාරේ නිසා සිට තනතුරක් ලැබුණා. එතුමාගේ ඒ කලින් ජීවිතයේදී තම 16 වසරෙන් වාසය කළේ සීසෑමක් කරනවා. සීසෑම කරන එදා දවසේදී උත්සවයක් දවසේ සීසෑම කරන අවස්ථාවේදී මේ තමන් සීසෑම් එක්තරා ප්‍රමාණයක් කරලා ඇවිල්ලා හාන්සියලා ඉඳලා නැගිටලා බලනකොට කුඹරේදී හාපු සියල්ලක් මරත්තරම් බවට පත් වෙලා දිලිසෙනවා. ඉතින් මේ සියල්ලක් මෙක්කව කරලා රජතුමා බැලුවා විශාල ධනස්කන්ධයක්. ඉතින් එතුමා ඒ රජතුමා මේ ළඟට සිට තනතුරක් ලබා දුන්නා. සිට මාලිගාවක් සකස් කරන්න අවශ්‍ය භූමිය සියල්ල සකස් කරලා දුන්නා. ඊළඟට සිටුවරයෙක් වශයෙන් තමයි වාසය කළේ. මේ පුන්න සිටුවරයා එතුමාගේ භාර්යාව ඊළඟට උත්තරාව සිටු දියණිය මේ තුන්දෙනාම වාසය කළා. මෙහෙම මේ තුන්දෙනාම ඒ කාලේ වාසය කරන කාලයේදී එතුමාට මේ දියණිය විවාහ කරගන්න රජගහ සිටුවරයාගේ ඒ පුතුණුවන් යෝජනා කළා. කීප වතාවක් ප්‍රතික්ෂේප කළා. මොකද හේතුව එයා සම්මා දිට්ඨිකය නෙමෙයි. එයා නිගණ්ඨිය අධහන හරි ආකාරයෙන් ආගමක් සිදු නොකරන පිරිස නිසා. ඉතින් කීප වතාවක් ප්‍රතික්ෂේප කළා. මෙහෙම ටික කාලයක් ගියාම ඉතින් නැවත නැවත මේ ආරාධනා වෙන නිසා හිතුවා මේ කරගන්නත් කරලා දෙන්නට ඕනේ කියලා. ඉතින් ඒ අනුව භාග්‍යවතුන් වහන්සේගෙන්ද කරුණු විමසලා ඒ අනුව ඊළඟට විවාහය කරලා දුන්නා. විවාහ කරනාට මෙතුමියට බොහොම අසතුටක් තියෙනවා ජීවිතේ. විවාහ වෙන්න කලින් බොහොම සැහැල්ලුවෙන් පින් දහම් කළා. බුදුරජාණන් වහන්සේ උදෙසා මහා සංඝරත්නය උදෙසා පින් දහම් කළා. නමුත් දැන් විවාහ වුණාන් පස්සේ පින් දහම් කරගන්න බෑ. තාත්‍ර ලිපියකින් දැනුම් දෙනවා තාත්තේ මම මේ දැන් මේ ප්‍රදේශයේ වාසය කළාට මට දැන් චිරගෙයක ඉන්නවා වාගේ ඉතහාම අපහසයෙන් මං වාසය කරන්නේ. ඉතින් මට පිනක් දහමක් කරගන්න අවස්ථාවක් නැහැ. ඉතින් තාත්තා ළඟට දුවට දුව වෙනුවෙන් පින් දහම් කරගන්න අවස්ථාව තකසා දෙනවා. මිල මුදල්ද ඒ වගේම උපක්‍රමයේද කියලා අරනවා. එහෙමනම් ස්වාමියාට මෙහෙම යෝජනාවක් කරන් දින 15ක් තමා වෙනුවෙන් මේ සිරිමාව කියන ගණිකාව නවත්තන්න මෙන්න මේ තරම් මුදලක් තියෙනවා මේ කටයුත්තෙන් එහෙම කරගන්නයි ඉන් අනතුරු අවසර ඉල්ලගෙන පින් දහම් කරගන්නයි කියලා මතක් කළා. ඒ විදිහට සංවිධානය කළා. මෙතුමිය දිවා රාත්‍රියේ තමන්ට ලැබිච්ච අවසරයේ පරිද්දෙන් බුදුරජාණන් වහන්සේට ආරාධනා කළා. ස්වාමිනේ භාග්‍යතුන් වහන්ස මම මේ බොහොම අමාරුවෙන් මේ අවසරය ලබා ගත්තේ මේ දින 15. ඒ නිසා මං වෙනුවෙන් මේ දානය දින 15ම ලබන්නට ඕන වෙන කාගෙන්වත් බාර ගන්න බෑ. භාග්‍යතුන් වහන්සේට ආරාධනා කළා. ආරාධනාවත් පිළිගත්තා. බුදුරජාණන් වහන්සේ ඒ දාන සංවිධානය එතුමිය වෙනුවෙන් දින කීපයක්ම කටයුතු කළා. මෙහෙම දින කීපයක් දවස් 2ක් 3ක් යනකොට අර සිරිමාව කියන ඒ කාන්තාවට හිතේ ඇති වුණා ක්‍රෝධයක් තරහාවක්. ඇති වෙලා දැන් මෙතුමිය මේ උත්තරාව දාන වස්තු සංවිධානය කරලා ඒ කටයුතු කරන අතරේදී එතෙන්නම ගිහිල්ලා කේන්තියෙන් මේ තෙල් කැකෑරන තෙල් වලින් තෙල් හැන්ද කිව්වම අපේ හැන්දට වඩා මේ ටිකක් ගැඹුරෙන් අල්ලන හැන්දක් අරගෙන මෙතුමගේ ඔළුවට වැක්කිරුවා. මෙතුමිය කල්පනා කළා මෙතුමිය දැක්ක මේ කලින් නවත්තන්න තිබුණා. උත්තරාව දැක්ක මේ කාරණාව මෙතුමිය එනවා තෙල් ගන්න හදනවා වක් කරන්නත් හදනවා. මෙතුමියට තිබ්බා මේක නවත්තලා හරි සේවකයන්ට කියලා හරි මේක වෙනස් කරන්න. නමුත් එහෙම කළේ නැහැ. මෙතුමිය හිතනවා මම මේ කරන්නේ විශාල දානමය පුණ්‍ය කර්මයක්. ඉතින් මේ දානමය පුණ්‍ය කර්මයේ කිරීමේදී ඒ වගේ මේ වගේ කුසල් දහම් කිරීමේදී මගේ හිතේ මේ කටයුත්ත වෙනුවෙන් හෝ වේවා මේ උත්තරා මේ ඒ වගේම මේ සිරිමාව කරන මේ කටයුත්ත වෙනුවෙන් හෝ වේවා
කුඩා හෝ හිතුවිලි තරහක් හිතුවිල්ලක් එන්නේ නැත්නම් මේ පැහැෙන තෙල් ටික සිසිල් ජලයක් බවට පත් වේවා කියලා අදිෂ්ඨාන කළා. පින්වතනේ පොදමයි ඒ විදිහටම සිද්ධ වුණා. අර පැහැෙන තෙල් ටික වැක් කරනකොට සිසිල් ජලයක් බවට පත් වුණා. ඒ වෙලාවේදී තව මේ මෙතුමියගේ සේවිකාව ඈත දොර බැහැර හිටියා. තාවතාවක් මෙතුමිය දැන් එකපාරට පිච්චුන්නේ නැහැ. තාවතාවක් අරගෙන වක් කරන්න කියලා අරන් ගින් අරගෙන ආවා. ඒ වෙලාවේදී මේ උත්තරාවගේ සේවිකාව මේ සිරිමාව අල්ලගෙන එයාට දඬුවම් දීලා දඬුවම් දෙන්න පටන් ගත්තා. උත්තරා දැක්කා මේ කාරණාව. දැකලා ඉවරලා ළඟට ගියා. ගිහලා කිව්වා එහෙම කරන්න එපා. මෙතුමියට දඬුවම් කරන්න දෙන්න එපා. ඒ නිසා මෙතුමියට උදව් කරන්න කියලා ඒ කට්ටිය අයින් කරලා මේ දඬුවම් කරලා යන් යන් සීරලා තුවාල වෙලා පොඩි පොඩි දේවල් තිබුණේ වඩා බෙහෙත් දෙන්නලා බෙහෙත් දැම්මෙව්වා. ඒ වාගේ උපස්ථාන කටයුතු ටිකක් කළා. දැන් සිරිමාට ලොකු දුකක් ඇති වෙනවා. අනේ මේ මෙතුමිය කොච්චර වටිනා කෙනෙක්ද? එවැනි කෙනෙකුට නේද මම මේ හිංසා කරේ? මෙතුමියගේ සේවකයලා වුව මට තව තව දඬුවම් දෙන්න තිබ්බ. ඒව නවත්තලා මගේ තුවාලවට බෙහෙත් පවා කළේ වනේද? කොච්චර වටිනා ගුණයක් නේද කියලා හිතවිල්ලක් පහළ වුණා. ඊළඟට මේ සිතවිල්ලත් එක්කම උත්තරාගාවට ගිහිල්ලා කියනවා අනේ මට සමාවෙන්න මම මේ වාගේ වරදක් කළේ මේක හොඳ වැරද හොඳ වැඩක් නෙමෙයි මට සමාවෙන්නයි කියලා සමාවෙල්ලුවා. ඒ උත්තරාව කියනවා මේ සමාව ගන්න තියෙන්නේ මගෙන් නෙමෙයි මගේ පියතුමාගෙන්. කවුද පියතුමා? ලෝතුරා බුදුජාන් වහන්සේ. හෙට දවසේ අපේ නිවසේට වැඩම කරනවා. මේ දානවත්තු සංවිධානය කරන්නේ අපේ ප්‍රියතමා ලෞතුරා බුදුජාන් වහන්සේ උදෙසා. එතෙන්ද එතනදී මම පොළුවන් ඔය සමාව ගන්නයි කියලා මෙතුමිය ආවා. ආපෙලාවේ කිව්වා මේ උත්තරාගේ ගුණ මතක් කළා භාග්‍යතුන් වහන්සේට. සිරිමාව ඇවිල්ලා තමන්ගේ පිරිස 500ක් එක්කාවේ තනියම නෙමෙයි. පිරිසත් එක්ක ඇවිල්ලා එතන වන්දන භාග්‍යතුන් වහන්සේ වන්දන මාන කරලා එක පැත්තකට වෙලා වාඩි වෙලා කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්ස මේ උත්තරාව කියන්නේ මම පුදුම කෙනෙක්. මම මේ තැහෙන තෙල් එකක් අරගෙන වැක් කරුවා. ඒත් එතුමිය වෙනසක් උනේ නැහැ. සේවකයෝ තල්ලා මේව කරලා මට දඬුවම් දුන්නා. ඒත් එතුමිය එක්කව වෙලා මට මේ බෙහෙත් දාලා මේ වාගේ මට උපකාර කළා. පුදුම චරිතයක් පුදුම කෙනෙක්. මම මේ ආවේ සමාව ගන්න භාග්‍යතුන් වහන්සේගෙනුත් එතුමියගෙන සමාව ගණ්ඩයි ආවේ කියලා එතුමිය මතක් කළා. අන්නේ වෙලාවේදී භාග්‍යතුන් වහන්සේ එතුමියටත් ඒ පිරිසටත් මාතෘකා කරමින් දේශනා කරන්නට යුතුනා වූ දේශනාව තමයි මේ මාතෘකා කළේ. අක්කෝ දේන ජිනේ කෝදං අසාදුං සාදුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේන අලකවාදිනං. භාග්‍යතුන් වහන්සේ දේශනා කළා මේ මාතෘකාව. අක්කෝ දේන ජිනේ කෝදං ක්‍රෝධය ජයගන්න නම් අක්‍රෝධය අවශ්‍යයි, මෛත්‍රිය අවශ්‍යයි. අසාදුං සාදුනා ජිනේ අයහපත ජයගන්න නම් යහපතම අවශ්‍යයි. ඒ වගේම ජිනේ කදරියං දානේන, ඒ වගේම මසුරුකම ජයගන්න නම් දානමය සිතුවිල්ල අවශ්‍යයි. සච්චේන අලිකවාදිනං, ඒ වගේම සත්‍ය ජයගන්නට නම් අසත්‍ය ජය පරාජය කරන්නම් සත්‍යම අවශ්‍යයි. මේ කාරණා හතරක් එදා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. මේ දේශනාවේදී දේශනා වෙනකොට ඒ සිරිමාවගේ සිතේ සමාධි ගතියක් තිබුණා. සංසාරේ දේ කරගන්න ලද පුණ්‍ය කර්ම ශක්තියත් එතන එක්කව වෙලා තිබුණා. ඒ පාරමේ ශක්තියත් එක්කම භාග්‍යවතුන් වහන්සේගේ කරුණාවෙන් මෛත්‍රියෙන් මේ දේශනා කරන ලද දහම් පදය එතුමේගේ හදවතට ගිලා බැස්සා. ඒ තුළින් අර ධර්මය හොඳට කාවදෙලා එතුමයට පුළුවන්කම ලැබුණා සෝහාම් මාර්ගඵලයෙන් නිවන් ආબોධ කරගන්නට. එතුමිය පමණක් නෙමෙයි, තමාගේ පිරිස 500 දෙනාම සෝහාම් මාර්ගඵලවලින් නිවන් ආબોධ කරගත්තා. එතැන් පටන් හැමදාම මහා සංඝරත්නේ වඩම්මලා දාන ආදී උපස්ථාන කරන්න පටන් ගත්තා. තමන්ගේ නරක ක්‍රියාදාම සියල්ලක් නවත්තලා නිවැරදි කෙනෙක් බවට පත් වුණා. සම්බුද්ධ ශාසනයේ ප්‍රධාන දායකත්වයක් දරමින් බුදුරජාණන් වහන්සේලා උදෙසා මහා සංඝරත්නේ උදෙසා නිරන්තරයෙන් දාන ආදී පුණ්‍ය කර්මයන් කරන කෙනෙක් බවට පත් වුණා. ජීවිත පරිවර්තනය බලන්න මේට කැපරාටුව වාසය කළේ මොනවාගේ ජීවිතයක්ද?
धर्म एक्खासुवे में मनवागे जीवित अग्दमे हदिला आवे अन्ने वागे पिंगतुने अपे जीवित एक परिवर्तने तींदुवेन्ने मिन्न में अपे अनुगमने करन धर्मता मत हुद केनेक नरक देवाल करनवानां ए नरक केनेक बावट पात्वेंदात पुलुवां नरक केनेक हुद देवाल करनवानां हुद केनेक बावट पात्वेंदात पुलुवां හොඳට ඉන්න කෙනෙක් තරහා අරමුණු පාවිච්චි කරනවා නම් තරහා කෙනෙක් වෙන්නත් පුළුවන් තරහා කෙනෙක් හොඳ අරමුණු මෛත්‍රී අරමුණු පාවිච්චි කරනවා නම් මෛත්‍රී සහගත කෙනෙක් වෙන්නත් පුළුවන් මේ සියල්ලක්ම සිද්ධ කරාන්න ප්‍රයෝජනවත් වෙන්නේ මනස තුළ අපි හසුරුවන ධර්මතා ටික මනස තුළ යම් කෙනෙක් යම් ආකාරයක පුහුණුවක් ලැබුවා නම් ඒ පුහුණුව ආනුව ක්‍රියාත්මක භාවය සිද්ධ වෙනවා एक अपे असुरोत्साल प्रमाण कपिट एक्नवा अपे असुरकराने हुदाय नुदाय निशा ए आय खता बहकराने हुद देवाल एवगेम ए आय खराने हुद देवाल ए निशा मत अपे जीवित एक्तरा मट्टमक हुद मट्टमट हेरल एवगेम तम अपे असुरकराने नरकाय नद्रव्य परिभव करण एवगेम पाष्पाव करण नरक वेड़ करमंगे मनस परिवर्तने करला मट्टमकट मेवा सिद्ध कर हुंद पैत्तेट हो नरक पैत्तेट अन्न पुल्हां मे पिनिंग तुंग अहलाती अनुवा मे अपे अतीते जात कथावा गिरा पोतक देने गिरा पटाव देने तुम्हें गिरा पटाव देना एक कोडूट एक पौले देने के एक सहोदर देने हुलंकट में कोडू खड़ागन गया एक पैटे घिंग वेटने एक पैट का थाप साराम एक गावट अनि पैटू आ खड़ागन गिहला वेटने में स्वर देटु खंडायम किन्न पैत्र एक गले दे पैत्ते खंडायन देखा क्वास एक विशाल पर्वत्या मे तापसाराम गावट वेटिच मे गिरा पेटिया तापसतमाई हदुने वेडुने एन सावेंग तापसतमागे गुणांग पोहनुना हुदिं कथा करनवा मे एंड मे वाडिवेंड मे देवल अनुभव करांड मेन्न मे विदियट हुदिं कथा करनवा करुणा मैत्रीं कथा करनवा एवगेम तमाई अनित पेत्तें अर स्वरदटु कांडायमट स्वर कांडायम पेत्र वेटिच किनात्ते विधियमाई या ए गुणांग पोहनुना मे गहांड मरांड हेलवांड मे विधियट पटांड कपांड मे वतम या कि पटांगे या काल ये विधियटाय हटे राजतमा खले अतर मांगला मे मेनकोट अन्नर फलमेम गिये अर स्वर दट कांडायन पेट अतर मांगला हे विला स्वरव हिटी नह नमत मे गिरवा किय मे गहा पियाव कोट पियाव मर पियाव मे वागे वचन भावता रजतमा भयवना බහවලා ඉක්මනින් අනිත් පැත්තට ගියා මේ පැත්තේ ඉන්න ගිරා පැටියා කතා කරනවා එන්න වාඩි වෙන්න මේවා අනුභව කරන්න මේ වාගේ කතා බහ කරනවා ඉතින් බලන්න අර එකම පවුලේ දෙන්න ඇසුර නිසා විශාල වෙනසක් වුණා ඒ වගේම තමයි භාගතුන් වහන්සේගේ ඇසුරනොත් ජීවිත විශාල ප්‍රමාණයක් වෙනස් වෙලා ගියා භාගතුන් වහන්සේගෙන් පමණක් නෙමෙයි උන්වහන්සේගේ ශිෂ්‍යයන්ගෙනුත් උන්වහන්සේගේ ධර්මයෙන්ුත් විශාල ප්‍රමාණයක් ජීවිත වෙනස් වෙලා පරිවර්තනය වෙලා හරි පැත්තට වැටුණා ඒ උනේ පින්වතුනේ අර ජීවිතය අබිනත්තන් අපේ සිතේ ස්වභාවය පරිවර්තනය කර ගැනීම ඉතින් යම් කෙනෙකුට මේ හරි ධර්මය හැදිලා හරි පැත්තට පරිවර්තනය මනස හැදිලා ආවොත් ඒ මනසේ තුල විශාල සැනසෙල්ලක් ලබන්න පුළුවන් වැරදේවල් ඔස්සේ ගමන් කරනවා නම් ඒ තුලින් විශාල දුකක් දුක් පීඩාවක් ලබන්නත් පුළුවන් ඒ නිසාවෙන් තමයි බුදුරජාන් වහන්සේ නිරන්තරයෙන් උනන්දු කරවන්නේ මේ හරි දේවල් තේරුම් කරගන්න හරි දේවල් අනුගමනය කරන්න ඒ වගේම තමන්ගේ ජීවිතයෙන් නිවැරදි කරගන්නයි භාග්‍යවතුන් වහන්සේ අපිට නිතර අවවාද අනුශාසනා ලබා දෙන්නේ ඉතින් බුදුරජාන් වහන්සේ එවැනි දේශනා කරන මාර්ගය තුල හොඳ දේවල් වලින් අපේ ජීවිත පරිවර්තනය වෙන දේවල් ගණනාවක් පෙන්වුම් කරනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම දානමය පුණ්‍ය කර්මයන් හරහා ජීවිතය ක්‍රමක්‍රමයෙන් පරිවර්තනයක් හැදෙනවා. සීලමය පුණ්‍ය කර්මයන් හරහාද ජීවිතය ක්‍රමක්‍රමයෙන් පරිවර්තනයක් වෙනවා. භවනාමය පුණ්‍ය කර්මයන් හරහාද ජීවිතය පරිවර්තනයක් වෙනවා. ඉතින් එදා බලන්න මේ උත්තරාවත්
මේ වාගේ දානමය පුණ්‍ය කර්මයන් කළා. ඒ නිසා ඒ දානමය පුණ්‍ය කර්මයන් ഇതുමේට පමණක් නෙමෙයි. ඒ දානමය පුණ්‍ය කර්මයන් නිසා ශ්‍රීමා ආදී කණ්ඩායමටත් ප්‍රයෝජනවත් වුණා. තම විශාල ප්‍රමාණයකටත් ප්‍රයෝජනවත් වුණා. ඒ නිසා මේ මනස ශක්තිමන්ත කරගන්න මනස නිවැරදි කරගන්න මනස ඉර්ජ කරගන්න තියෙන ඉගැන්වීම තමයි මේ බුදුදහමයි කියලා කියන්නේ. මේ බුදුදහම තුළ හැම වෙලෙම උත්සාහවත් වෙන්නේ අපේ නිවැරදි මාර්ගයට ගන්න නිවැරදි මාර්ගය ඔස්සේ අනාගතයේ සැප විපාක ලබා දෙන්නයි බුදුරජාන් වහන්සේ උගන්වන්නේ. බලන්න මේ උගන්වන එකම දේකවත් අපිට අනාගතයේ දුකක් හදලා දෙන්නේ නැහැ. අනාගතයේ පමණක් නෙමෙයි මේ උගන්වන හැම එකම වර්තමානෙවත් දුකක් නැහැ. වර්තමානෙත් මේ මොහොතේත් සැපදායකයි. අනාගතයේ සැපදායකයි. සංසාර ගමනත් සැපදායකයි. අනේ එනිසාවෙන් අපේ ජීවිතය නිවැරදි මාවතට සකස් කර ගන්නට මේ නිවැරදි පරිවර්තනය කරන ආකාරයන් අපි සොයා ගන්නට ඕනේ. ඒ අතර තමයි මේ භවනාව ජීවිතයක් වේගයෙන් පරිවර්තනය කරලා දෙන මාර්ගයක් භවනාව කියලා කියන්නේ. අනිත් මාර්ගයක් තියෙනවා. අපි දාන ආදී පින්කමුත් අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වෙනවා. සීල ආදී පුණ්‍ය කර්මනුත් ප්‍රයෝජනවත් වෙනවා. ඒ අතර භවනාමය පුණ්‍ය කර්මයන් කරනකොට පින්වතුනි වේගයෙන් හිත පරිවර්තනය කරලා ගන්න පුළුවන්. අපේ සිත තරහා ගතිය එනවනම් ඒ තරහා ගතිය අයින් කරගන්න තරහා ගතිය වලින් තොර වෙන්න බුදුරජාන් වහන්සේ උගන්වන්නේ මෛත්‍රිය. ඒකනේ අක්ඛෝදේන ජිනේකෝදං. තරහව නැති කරගන්න තියෙන මාර්ගය තමයි මෛත්‍රිය. එතන මේ තරහව කියන එක ස්වභාවය අපි තේරුම් කරගත්තොත් පින්වතුනේ තරහව කියන එක අපේ හදවත තුළ හටගන්නේ අපේ මේ සිත තුළමයි තරහව කියන එක හටගන්නේ. තරහව කියන එක හට ගැනීමේදී මේ තරහවට අරමුණක් අවශ්‍යයි. යම් හැම දෙයකටම අරමුණක් අවශ්‍යයි පින්වතුනේ. දැන් අපේ ලෝභය කියන එකටත් අරමුණක් අවශ්‍යයි. අපි ආශා කරන දෙයක් ආවොත් එතන ලෝභයක් හැදෙනවා. අපි ගැටෙන දෙයක් අපේට මනසට ආවොත් එතන ද්වේෂයක් හටගන්නවා. ඉතින් අන්න ඒක තමයි මනසේ ස්වභාවය. ඒ වගේම මයින් මානෙ හැදෙන දෙයක් ආවොත් මානෙ හැදෙනවා. ඒ වගේම ඊර්ෂ්‍යා, ක්‍රෝධ ආදී දේවලුත් ඒ වගේමයි. එතන මේ අරමුණ තමයි මේ දේවල් හදලා දෙන්නේ. හොඳ දේත් හදලා දෙන්නේ අරමුණමයි. නරක දේ හදලා දෙන්නෙත් අරමුණමයි. අපි දැන් බලන්න බුදුරජාණන් වහන්සේ ගැන සංඥාවක් අපි හිතනකොට අපිට එතන තරහාවක් හැදෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ ගැන සංඥාවක් අපි හිතනකොට අපිට එතන හැදෙන්නේ ශ්‍රද්ධාවක්, භක්තියක්, සතුටක් හැදෙන්නේ. ඒ වගේම තමයි බලන්න අපේ දැන් මේ අපේ ගෙවල් වල හෝ වේවා, බාහිර ජන සමාජයේ හෝ වේවා අපිට තරහාවක්, අසතුටක්, ඒ වගේම වෛරයක් තියෙන කෙනෙක් හිතනකොට ඒ කෙනා ගැන කතා කරනකොට ඒ කෙනා දකිනකොට අපේ හිතේ හැදෙන්නේ අන්නර තරහා ශක්තිය, වෛරයට ශක්තියයි මතුවලා එන්නේ. මේකයි මනසේ ස්වභාවය. ඒත් අරමුණ හැම වෙලේම ඕනේ. තරහා අරමුණක් ආවොත් තරහව වැඩි දියුණු වෙනවා. ඒ වගේම බුදුගුණ එහෙම නැත්නම් මෛත්‍රී ආදී සංඥාවක් ආවොත් ඒ ගුණාංග ශක්තිමන්ත වෙනවා. මේකයි මනසේ ස්වභාවය. දැන් ඒ අපේ කලින් කියෝ වගේ තරහ අරමුණක් නැවත නැවත අපි හිතනවා. අහවල් කෙනා මට මෙහෙම කළා, අහවල් කෙනා මට මෙහෙම කළා. මෙහෙම හිතන්න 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 පින්වතුනේ ඒ අරමුණ ශක්තිමන්ත වෙනවා. ඒක නැවත නැවත ප්‍රගුණ වෙන ආරම්මණයක් බවට පත් වෙනවා. වැරදි ලෙස මනස තුල ප්‍රගුණ වෙන ආරම්මණයක් බවට පත් වෙනවා. ඒ ආරම්මණය හරහා තරහව ප්‍රබල වෙනවා. ප්‍රබල වෙලා පුජ්ජලයා නුරුස්සන, ඒ වගේම පුජ්ජලයා බොහොම දුකට, පීඩාවට, අසහනයට පත් වෙච්ච කෙනෙක් වෙනවා. කිසිම කෙනෙක් ලං වෙන්නේ හරියට නිකන් ගින්දරක් වගේ. ගින්දරක් දැවෙනකොට කවුරුත් ලං වෙන්න බයයි. මේ කෙනාත් එක්ක දැන් කතා කරන්නත් බයයි ඈත්ලා ඉන්නේ. ඒ වගේම ඇසුරු කරන්නත් බයයි ඈත්ලා ඉන්නේ හරියට ගින්නෙන් පිච්චෙනා වගේ. අර තරහා වැඩි වෙච්ච නිසා. ඉතින් අන්න ඒ ස්වභාවය තුර ආවේ ඉබේ නෙමෙයි. තරහා අරමුණු ගොඩක එකතුවක් තමයි දැන් තරහව ප්‍රබල වෙලා තියෙන්නේ. මේ නිසාම අපේ ජීවිතයකට බලපාන කරුණු විශාල ප්‍රමාණයක් අපිට ප්‍රයෝජන නැති වෙලා යනවා. ජීවිතයකට බලපාන ගොඩාක් වටිනා දේවල් අපෙන් අහිමි වෙලා යනවා මේ තරහව නිසා. අපි ආයුෂයෙන් කෙටි වෙලා යනවා තරහ නිසා. ඒ වගේම වර්ණයෙන් අපි අඩු වෙලා යනවා තරහ නිසා. බලන්න කලින් මොනේ වර්ණ හොඳට තිබුණා.
දැන් තරහව නිසා මූණේ වර්ණය සම්පූර්ණයෙන්ම විකෘති වෙලා කය උනත් එහෙමයි තරහවෙන් වර්ණයෙන් අපි ඈත් වෙලා යනවා ඒ වගේම සැපයෙන් අපි ඈත් වෙනවා තරහව නිසා බලයෙන් අපිට ඉන්න පිරිස් බලය චිත්ත බලය තවත් ධන බල ආදි විශාල බල ප්‍රමාණයක්ෙන් තරහව නිසා අපිට ඈත් වෙලා යනවා ඒ වගේම නුවණ නැති වෙලා යනවා අනුවණව කටවතු කෙනෙක් කරන බවට පත් වෙනවා තරහව නිසා මොකද මේ අපේ ඒ ආරම්මණයට අපිට දුන්නා ඒ ආරම්මණය දෙකෙන් දෙකට මනසේ හැදිලා ගියා ඒ නිසාම දැන් මේ දුකට පීඩාවට අසහනයට පත් වෙච්ච කෙනෙක් බවට පත් වෙනවා මේ ස්වභාවය තේරුම් ගන්නයි මතක් කරන්නේ දැන් බලන්න එවැනි වෙලාවක අපි මේ තරහා හිතවිල්ලක් හැදෙන වෙලාවක අපේ මේ සිතවිල්ල හරහා ක්‍රියාත්මක වෙන්නේ රුධිරය මේ පින්වතුන් අහලා තියෙනවා අපේ මේ මනස වැඩ කරන්නේ මේ හදවත පාදව කරගෙන රුධිරය කියලා ඒත් හදවත කියලානේ අපි කියන්නේ හදවත පාදව කරගෙන රුධිරය කියලා අපි අහලා තියෙනවා ඒතර බලන්න දැන් මනසේ තියෙන කිලිටි ධර්මයන් මනසේ තියෙන අකුසල ධර්මයන් මනසේ තියෙන දුර්වර්ණ ධර්මතාවයන් කළු වෙච්ච ධර්මතාවයන් ගොඩක් මේ තරහවත් එක්ක ඒ ධර්මතාවයන් ටික ලේ ධාතුවට එක්කව වෙනකොට ලේ ධාතුවත් ඒ වර්ණයම ගන්නවා ලේ ධාතුවත් දුර්ණ වර්ණ වෙනවා කළු වෙනවා පැහැපත් කළු වෙනවා අන්න ඒක තමයි මූණෙන් පෙන්නන්නේ මූණ කළු වෙලා ගිහිල්ලා මූණ කළු වුණා නෙමෙයි පින්වතුනේ අර උනේ හිත කළු වෙච්ච එක හිත ලේ වලට දැවුණා ලේ ධාතුව කළු වුණා ලේ ධාතුව මූණට ආවා මූණ කළු වෙලා ගියා මේ තරහ සම්බන්ධතාවය. ඒතර මේ මූණට ලේ ධාතුව කළු වෙලා ආපු ඒ ලේ ටික මූණට විතරක් යන්නේ නැහැ. මේ ලේ ධාතුව හැම තැනටම පොම්ප කරනවා. හැම තැනටම ගමන් කරනවා. දැන් හදවතින් ගමන් කරනකොට මේ මූණට විතරක් මේ කළු වෙච්ච ලේ දෙනවා කියලා දෙන්නේ නැහනේ. මේ කළු වෙච්ච ලේ තරහ වෙච්ච ලේ ගමන් කරනවා අපේ මොළයට. ඒක ඒ වගේම ගමන් කරනවා අපේ හදවතේ අනිත් කොටස් වලට ගමන් කරනවා අපේ අක්මාවට පෙනහළු වලට වකුගඩු වලට ගමන් කරන්නේ හරියට අර පිරිසුදු අපිරිසුදු වෙච්ච කළු වෙච්ච ලේ ටිකක් ඒ ලේ ටික ගමන් කරපුවාම මොළයේ ක්‍රියාකාරීත්වය දුබල වෙනවා ඒ ලේ ටික ගමන් කරලා අපිරිසුදු ලේ ටිකක් ගිය නිසා හදවතේ ක්‍රියාකාරීත්වය දුබල වෙනවා අපිරිසුදු ලේ ටිකක් ගමන් කරපු නිසා පෙනහළු වල ක්‍රියාකාරීත්වය දුබල වෙනවා ඒ ලේ ටිකක් ගමන් කරපු නිසා වකුගඩු වල ක්‍රියාකාරීත්වය දුබල වෙනවා තවත් අක්මාව ආදී ඉන්ද්‍රියංගේ ක්‍රියාකාරීත්වය දුබල වෙනවා අන්න මේකයි ආයුස අඩු වෙනවා කියලා කියන්නේ හැම ඉන්ද්‍රියකටම ක්‍රියාකාරීත්වය දුබල වෙනවා කියලා කියන්නේ හැම ඉන්ද්‍රියකම ආයු කාලය අඩු වෙලා යනවා මොලේ ආයු කාලය අඩු වෙලා යනවා මේ ලේ දුර්වර්ණ වුනහම ලේ වල තියෙන නරක ගතිය ලේ වලට එක්ව වුනහම ඒ ලේ ටිකෙන් මොලේ ජීවත් වෙන්නේ මොලේ ආයු කාලය අඩු වෙනවා හදවතේ ආයු කාලය අඩු වෙනවා පෙනහළ වල ආයු කාලය අඩු වෙනවා ඒකම අක්මාව මේ ආදී ඉන්ද්‍රියයන්ගෙන් ආයු කාලය අඩු වෙනවා ආයුසයෙන් අපි කෙටි කෙනෙක් කෙටි වෙච්ච කෙනෙක් බවට පත් වෙනවා වර්ණය බලන්න දුර්වර්ණ වෙච්ච කෙනා මෝහනේ දුර්වර්ණ වෙලා ඒ වගේම හැම දුර්වර්ණ වෙලා ශරීරය දුර්වර්ණ වෙලා මේ දුර්වර්ණ නිසා වර්ණයෙන් දුබල භාවයට පත් වෙන්නේ අර ලේ ධාතුවට බලපෑවේ සිටවිල්ල ඒ වගේම සැපයෙන් එයාගේ ජීවිතයේ සැපයක් නැහැ නිතරම අසහනෙන් පීඩාවෙන් සැකෙන් බයෙන් තමයි ජීවත් වෙන්නේ බලය කිසිම බලයක් නැහැ Tamanta පවුලේ අයගෙන්වත් සහයෝගයක් හරියට නැහැ අසල්වැසියන්ගෙන් සහයෝගයක් නැහැ ඒ වගේම මිනිසයන්ගෙන් සහයෝගයක් නැහැ දෙවියන්ගෙන් බ්‍රහ්මයන්ගෙන් සහයෝගයක් නැහැ ස්වභාව දහමෙන්වත් සහයෝගයක් නැහැ ඒ නිසාවෙන් කිසිම බලයක් නැති කෙනෙක් බවට පත් වෙනවා ඒ වගේම තමයි නුවණ නැති කෙනෙක් වෙනවා අනුවණව කටයුතු කරනවා අනුන් එක්ක ගහ ගන්න මරා ගන්න බැන ගන්න මේ වාගේ ස්වභාවයකට පත් වෙනවා මෙන්න මේ දුර්වර්ණ වීම නිසා නුවණ නැති කෙනෙක් බවට පත් වෙනවා මෙන්න මේ දේ තමයි භාග්‍යතුන් වහන්සේ අනිත් පැත්තට මේ පෙන්වුම් කරන්නේ යම් කෙනෙක් එක කුසල ආරම්මණයක් ගන්නවා බුදුගුණ පාඨයක් කියවනවා මෛත්‍රී පාඨයක් කියවනවා මෛත්‍රී භාවනාවක් කියදවනවා මේ විදිහට පින්වතුනේ යම් කෙනෙක් කුසල ආරම්මණයක ඉන්නව නම් ඒ කුසල ආරම්මණයෙන් අර ගතිය වෙනස් කරලා දෙනවා ටිකෙන් ටික පරිවර්තනය කරලා දෙනවා කලින් අපේ සමාහට තරහ අරමුණු ගොඩාක් තිබුණ හදවතේ ඒ නිසා ලේ ටික දුර්වර්ණ වෙලා තිබුණා සිත දුර්වර්ණ වෙලා තිබුණා
දැන් ක්‍රමක්‍රමයෙන් මේ තරහ අරමුණ වෙනුවට අපේ දෙනවා බුදුගුණ අරමුණක් මෛත්‍රී අරමුණක් මෛත්‍රී පාඨයක් අපි කියවනවා මේ මෛත්‍රී පාඨයත් එක්ක මෛත්‍රී සංඥාව එන්න එන්න ප්‍රගුණ වෙනවා මෛත්‍රී සංඥා ප්‍රගුණ වෙන්න ටිකෙන් ටික මේ සිත වර්ණවන්ත වෙනවා සිත ආලෝකමන්ත වෙනවා ටිකෙන් ටික සිත පිරිසුදු භාවයට පත් වෙනවා මේ සිත ක්‍රියාත්මක වෙන්නේ සුදිරියත් එක්ක රුධිරයද්දම් වර්ණවන්ත වෙන්න පටන් ගන්නවා රුධිරයද්දම් පැහැපත් වෙනවා රුධිරය ක්‍රමක්‍රමයෙන් දිලිසෙන රුධිරයක් බවට පත් වෙනවා දැන් කෙනා දිහා බලපුවාම පේන්නේ මූණය වර්ණවන්ත බොහෝම ප්‍රසන්න කෙනෙක් ඒ වගේම දැන් කෙනා දිහා බලපුවාම අපිට පේන්නේ බොහෝම මනසෙන් මේ ආලෝකමත් වෙන්නේ එහෙම නැත්නම් මනසෙන් හොඳ කෙනෙක් ඉතින් අන්න එවැනි කෙනෙක් පවුලයාත් ප්‍රිය කරනවා ළඟ ඇසුරු කරන අයත් ප්‍රිය කරනවා අසල්වැසියෝත් ප්‍රිය කරනවා ඒ වගේම ස්වභාව දහමත් එවැනි කෙනා ප්‍රිය කරනවා දෙවියොත් ප්‍රිය කරනවා බ්‍රහ්මියොත් ප්‍රිය කරනවා ඉතින් බලන්න බාහිර ආශිර්වාදේ ලබන්න තියෙන ශක්තිය තමයි මේ තමන්ගේ මනසේ පරිවර්තනය තමන්ගේ මනස එහෙමනම් කුසල ආරම්මණයන්ගෙන් මෛත්‍රී ආරම්මණයන්ගෙන් හොඳට පෝෂණය වුණාම ඒ හරහා මෛත්‍රී සිතෙවිල්ල ශක්තිමන්ත වෙනවා ඒ හරහා ලේ ධාතුව ශක්තිමන්ත වෙනවා ලේ ධාතුව පවිත්‍ර භාවයට පත් වෙනවා ඒ ලේ ධාතුව පවිත්‍ර භාවයේ ඉන්ද්‍රියන් වලට ගමන් කරනවා ඒ පිරිසුදු වෙච්ච උනා වූ ලේ ටික මොළයට ගමන් කරනවා මොළයට නිරෝගී සෛල නිර්මාණය කරන්න පුළුවන්කමක් ලැබෙනවා පෙනහළුවට මේ පිරිසුදු වෙච්ච ඒ වගේම වර්ණවන්ත ලේ ටිකක් ගමන් කරනවා පෙනහළුවට පුළුවන්කම ලැබෙනවා නිරෝගී සෛල නිර්මාණය කරගන්නට ඒ වගේම අක්මාවට ගමන් කරනවා අක්මාවට පුළුවන්කම තියෙනවා නිරෝගී සෛල නිර්මාණය කරගන්නට අනික් ඉන්ද්‍රයන්ට ගමන් කරනවා ඒ ඉන්ද්‍රියනුත් පුළුවන්කම තියෙනවා නිරෝගී සෛල නිර්මාණය කරගන්න ඒ නිසාම ශරීරය නිරෝගීමන්තයි ඒ වගේම ඒ නිසාම ඒ එක එක ඉන්ද්‍රයන්ට ආයුෂ වැඩි වෙනවා ඒ ආයුෂ වැඩි වීම නිසා ජීවිතයට ආයුෂයෙන් වැඩි වෙලා යනවා වර්ණයෙන් වැඩි වෙලා යනවා ඒ වගේම සැපයෙන් වැඩි වෙලා යනවා බලයෙන් වැඩි වෙලා යනවා ප්‍රඥාවෙන් වැඩි වෙලා යනවා ඒක ජීවිතයකට අදාළ සියලු සැප සම්පත් ශක්තිමන්ත භාවයට පත් වෙනවා මෙන්න මේ එකම එක කුසලාරම්මණයක් යම් කෙනෙක් තමන්ගේ චිත්තසංතානය තුළ ප්‍රගුණ භාවයට පච්චරානම් මේ කාරණාවන් අපේ භාග්‍යවතුන් වහන්සේ හොඳට දන්නවා ඒ නිසා තමයි මේ නිතරම දේශනා කරන්නේ මේ තරහව තියාගන්න එපා මෛත්‍රී සහගත වෙන්න මෛත්‍රී සිතුවිල්ල නිතර පෝෂණය කරගන්න මෛත්‍රී කෙනෙක් බවට පත් වෙන්න භාග්‍යවතුන් වහන්සේ නිතරම අවවාද අනුශාසනා ලබා දෙන්නේ ඒ කාරණාව උඩයි ඒ දෙකේ වෙනස උන්වහන්සේලා හොඳට දන්නවා අවබෝධයෙන් දන්නවා දැනගෙනයි අවවාද අනුශාසනා දෙන්නේ මේ විදිහට මෛත්‍රී සහගත වෙන්නයි කියලා ඒ නිසා මේ පින්වතුන්ට අත්හදා බලන්න පුළුවන් මේ Tamanට තරහා එනවනම් ඒ වගේම අපහසුතාවක් තියෙනවනම් අත්හදා බලන්න පුළුවන් මේ මෛත්‍රී භාවනාව ටිකක් කරලා මෛත්‍රී භාවනාව ටිකක් වැඩි වැඩියෙන් කරලා බලන්න ඉස්සරවම පළමෙන් ඡන්දයක් හදාගන්න මම මේක කරන්න ඕනේ හිත ටිකක් පරිවර්තනය කරන්න ඕනේ කියලා අත්හදා බලන්න එක සතියක් දෙකක් අත්හදා බලන්න අත්හදා බලපුවාම ටික දවසක් යනකොට Tamanට දැනෙනවා Tamanටම විශාල සහනයක් කලින් තිබුණු විශාල ප්‍රමාණයක දේවල් දැන් අඩු වෙලා ගිහිල්ලා අපහසු දේවල් විශාල ප්‍රමාණයක් අඩු වෙලා ගිහිල්ලා ලෙඩ රෝග තිබ්බනම් ලෙඩ රෝග වලින් විශාල ප්‍රමාණයක් අඩු වෙලා ගිහිල්ලා වෙනත් අපහසුතා තිබ්බනම් රැකී රස්සා කරන තැන්වල ඒවා විශාල ප්‍රමාණයක් අඩු වෙලා ගිහිල්ලා පෞල් පරිසේදේ වෙන අපහසුතා තිබ්බනම් ඒවත් සංසිඳිලා ගිහිල්ලා මේ මෛත්‍රී භාවනාව මෛත්‍රිය වඩනකොට මෛත්‍රී සංඥාව වඩනකොට විශාල පරිවර්තනයක් තමන්ගේ අභ්‍යන්තර සහ බාහිර සිද්ධ වෙනවා ඒ නිසාවෙන් මේ අත්හදා බලන් අත්හදා බලපුවාම තමන්ටම ඒ මෛත්‍රියේ වෙනස දැක ගන්න පුළුවන්කම ලැබෙනවා තමන්ටම ආසාවක් හිතෙනවා පළමුවෙන් අත්හදා බැලීමේදී බුදුරජාන් වහන්සේ කියන නිසාම කරන්න ඕනේ නැහැ අපි කියන නිසාම කරන්නත් ඕනේ නැහැ තමන්ම අත්හදා බලන්ඩ තමන්ම මේක තමන්ටම තමන් සාක්ෂි වශයෙන් තමන්ට ලැබෙනවා ඒ සාක්ෂි ලැබෙනකම් තමන් ටික කාලයක් කරලා අත්හදා බලන්න ඉතාම පහසු වෙනවා මනසට ඉතාම පහසුවක් වෙනවා සැහැල්ලුවක් වෙනවා සතුටෙන් එනවා සියල්ල ජය ගන්න පුළුවන් කමක් ලැබෙනවා මේ පින්වතුන් අහලා තියෙනවා අපේ ලංකාවේ මේට අවුරුදු 100කට ආසන්න කාලයක් තුළදී වාසය කළ ඉතාම ශ්‍රේෂ්ඨ වීරවරයෙක්
අනගාරික ධර්මපාලතුමා එතුමා ලංකාවේ උප්පත්තිය ලැබුවට වැඩි කාලයක් වාසය කළේ ඉන්දියාවේ ඉතින් එතුමාට තරුණ කාලයේදී මේ දහම පිළිබඳව හොඳ අවබෝධයක් ලැබුණා දහම් පොත්පත් කියවලා ඒ වගේම මාධ්‍ය වශයෙන් ඉංග්‍රීසි භාෂා ආදී හොඳට පුළුවන්කම තිබුණ හසුරුවා ගන්න මේ නිසාවෙන් එතුමාට තැන් තැන් වල මේ දේශනාවලටත් යන්න පුළුවන්කම ලැබුණා මේ වාගේ කටයුතු කරන කාලයේදී එතුමාට එක්තරා දුර බැහැර රටකට ගිහිල්ලා මේ ජාත්‍යන්තර මේ බෞද්ධ සමුළුවක් අමතන්න තිබුණා ඒ සමුළුවේදී එතුමා මේ මෛත්‍රිය ගැන දේශනාවක් දේශනා කළා එතෙන්ද ආපු එක මව් කෙනෙක් කියලා තියෙනවා මේ රාජකීය පවුලක එක මව් කෙනෙක් කියලා තියෙනවා මේ දරුව මට මේ තියෙන ලොකු ප්‍රශ්නයක් තියෙනවා මට මේ තරහ වෙනවානේ මට මේ එකම සේවකයෙක්වත් තියාගන්න බෑනේ තනහපුවම් පාලනය කරගන්න බෑ මං අහුවෙච්ච එකෙන් ගහනවා ඒ කට්ටිය මං ගාව ඉන්න යනව යන්න මට මේක විශාල ප්‍රශ්නයක් මේක හදාගන්න මට උදව්වක් දෙන්න ඒ වෙලාවේ එතුමා තමන් දන්න ආකාරයෙන් මෛත්‍රී වචනයක් කිව්වා මං තරහ ගන්නෑ මං තරහ ගන්නෑ මං තරහ ගන්නෑ මේ විදිහට කියන්නේ මේ විදිහට හිතන්නේ කියලා මෛත්‍රියක් ගැන කියලා දොන්න මේ විදිහට ටික කාලයක් කන්ට ඔක නැති වෙලා යනවායි කියලා කිව්වා හරියට මෙහෙම වුණානේ අර මවතු මේ විදිහට කරගෙන කරගෙන ගියා ටික කාලයක් යනකොට තමන්ට අර තරහව පාලනය කරගන්න පුළුවන් වුණා තරහව අවසන් වුණා නෙමෙයි තරහව පාලනය කරගන්න පුළුවන් වුණා තවරාවෙන් තිබුණු බාධක ටික අයින් වෙලා ගියා පසු කාලෙ නැතුමාගේ මේ ඉන්දියාවේ මේ බුද්ධගය භූමි බවරගත් බැරගත්නම් පස්සේ ඒ ඉන්දියාවේ මහා බෝධි සමාගමේ සියලු කටයුතු වලට විශාල දායකත්වයක් උදාරලා තියෙනවා අන්න ඒ වගේ බලන්න මේ සිතවිල්ල නිසා ආරම්මණය නිසා මනසක් පරිවර්තනය කරගන්න පුළුවන් මේක තමයි භාවනාව කියලා කියන්නේ. එතන මේ එක ආරම්මණයක් යම් කෙනෙක් නැවත නැවත පෝෂණය කරගන්නවා නම් මේක තමයි භාවනාව කියන්නේ මේකෙන් ලොකු දේවල් ප්‍රමාණයක් කරන්න පුළුවන්. තමන්ට විශාල අනුතරක් තියෙනවා නම් ඒ අනුතරෙන් ජය ගන්නත් පුළුවන්. ඉතින් එතුමාම දවසක් මේ අනගාරික ධර්මපාලතුමාම තමන් ඒ බුද්ධගය භූමියේ ඒ විශේෂ කටයුතු කරනකොට තරහකාර විශාල ප්‍රමාණයක් ඇති වුණා. මොකද ඒ කාලයේදී බුද්ධගය හිම තිබ්බේ අපිට නෙමෙයි. බුද්ධගය හිම තිබ්බේ Hindu භක්තිකයන්ට. ඒ අය බුද්ධගයාවේ මේ ඒ බුද්ධගයාවේ බුද්ධ රූප සියල්ලක් විකෘති කරලා ඒ අයගේ සිව ලිංගයක් එතන ඇතුළේ තැම්පයිට් කරලා අදහමෙන් ඉන්න කාලයේදී මෙතුමා මේවා කඩලා විනාශ කරලා බෞද්ධයන් අතර ගන්න සෑහෙන වෑයමක් දැරුවා. ඒ නිසා මෙතුමාට තලා පෙළලා මෙතුමාට පොලිසියට දාලා හිරේ දාලා එහෙමයි කළා නඩුහබක් කියන්න උනා. මේ කාලයේදී විවිධ පැත්තෙන් මෙතුමාට තාරණ පීඩන ආවා. ඉතින් එංගලන්තයට දැනුම් දීලා තිනවා මෙතුමා මෙහෙම වැරදිකාරයක් නරකාරයෙක්. ඉතින් එහෙන් නියෝගය ලැබුණා මෙතුමා ගෙන්නලා ඝාතනය කරන්නයි කියලා. ඉතින් මෙතුමාට පණිවිඩය ආවා හෙට උදේ 8ට එනවා ගෙනියන්න. මෙයා එක්ක යන්න ගෙනියන්න එනවා කියලා උදේ 8ට එනවායි කියලා. හැංගෙන්න තිබුණා. හැබැයි හැංගුන්නේ නැහැ. එතුමා කල්පනා කරන මං කරේ නිවැරදි වැඩක් මං සත්‍යයෙන්ම ජය ගන්නවා ධර්මයෙන්ම ජය ගන්නවායි කියලා අදිෂ්ඨාන කරා රාත්‍රියේ නිදාගත්තේ නැහැ සෑ එළි වෙනකම් මෛත්‍රිය වැඩුවා ඒ එන පොලිස් මහත්මයාට ඒ වගේම මේ බරෝ ගත්තු කැලන් කියපු අයට හැම කෙනාට මෛත්‍රිය වැඩුවා රෑ එළිනකම් නිින්ද ගියේ නැහැ එළි වෙනකම් මෛත්‍රිය වැඩලා හරියටම සුද්ධායගේ ස්වභාවයක් දිනා වෙලාවට එළියට වෙලාවට එනවා උදේ 8ට කෙව්වා මෙතුමා තුදේ 8 වෙනකොට තමන්ගේ දොර ඇලියට ආවා සුදු මහත්තයාට දෙන්නවා පුදුමයි කියලා කියන්නේ මෙතුමා ආවේ ගෙනියන්න ගෙනියෙ මෙයා ඝාතනය කරන්න ඉතින් මෙයාගේ ඇවිල්ලා එතන ඇවිල්ලා මෙයාගේ මූණ දිහා ටයක් කළා බලන් හිටියා බලන් ඉන්නකොට මෙයාගේ මෙයාට තේරුණා මේ කෘත්‍යය හොඳ නැහැ කියලා හිතලා වෙලා කිව්වා මේ උඹට ගෙනියන්න මේකට නමුත් මං ගෙනියන්නේ නැහැ උඹ හැංගිලා හිටපන් මේ විදිහට කියලා වෙලා එතුමාට අවවාදයක් දුන්නා දවසක් අයින් හැංගිලා ඉන්නේ කියලා බලන්න අර තමන්ට තමන් ස්වභාවයෙන් හැංගෙන්න කියේ නෑ නමුත් මේ අයගේ මොනකමක් වුණා මෙයා බේරලා දෙන්නේ කියලා අර මෛත්‍රී තරංගය තමන්ටත් ප්‍රයෝජනවත් වුණා තමන්ගේ ජීවිතයත් විශාල වෙනසක් වුණා තමන් මැරෙන්නුණත් ඒකට සෝදානම් වෙන ශක්තියකත් ගොඩ නැගුණා එපමණක් නෙමෙයි ඒ තරංගය නිසාම මෙතුමාට තව ආයුෂ් කාලය වැඩි කරලා අන්න අයගේ සහයෝගයත් ඒ කටයුතු කරන්න පුළුවන් ශක්තියකුත් ලැබුණා පසු කාලීනව එතුමා විශාල මෙහෙවරක් ඉන්දියාවේ සිද්ධ කළා ඒ සියල්ලක් ජයගත්තා මේ මෛත්‍රිය නිසා අන්න ඒ නිසා පින්වතුනේ
බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වුම් කරන්නේ අක්ඛෝ දේන ජිනේ කෝදං. එතකොට මේ ක්‍රෝධය ජය ගන්න තියෙන්නේ මෛත්‍රියෙන්. ක්‍රෝධය හිතවිල්ල හිතියට කවදාක්වත් එකකින් ජය ගන්න බෑ. ක්‍රෝධයෙන්, වෛරයෙන්, පලිගණ්ඩ මෙහෙම හිත හිත හිතියට කවදාක්වත් ජය ගන්න බෑ. එයාට අපි වැඩි වැඩියෙන් මෛත්‍රී කරනවා, වැඩි වැඩියෙන් උපකාර කරනවා, වැඩි වැඩියෙන් අපිට පුළුවන් දේවල් වලින් සහයෝග ලබා දෙනවා. අන්න ඒ විදිහට මෛත්‍රී කිරීමෙන් පමණයි ඒ ක්‍රෝධය ජය ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැත්නම් මේ ක්‍රෝධය දිගින් දිගට ගමන් කරනවා. තමන්ගේ ජීවිතයක් මේ දුකින් දුකටපත් වෙනවා. එක භවයකදී තමන් පරිගන්නවා, තව භවයකදී ඒ කට්ටිය පරිගන්නවා. මේ වාගේ භවයෙන් භවයට දුකටපත් වෙන්න තියෙන කාරණාවක් නිසායි භාගතුන් වහන්සේ පෙන්වුම් කරන්නේ ක්‍රෝධය ජය ගන්න නම් මෛත්‍රිය පුළුවන් තරම් පුහුණු කරන්න. මෛත්‍රිය යම් කෙනෙක් හරි ආකාරයෙන් පුහුණු කරගන්නවා නම් පින්වතුනේ තමන්ට කොච්චර ඉදිරිවාදිකම් කළත් කොච්චර සතුටුකම් කළත් ඒ හැම කෙනා එක්කම මෛත්‍රියෙන් ඉන්න පුළුවන් ශක්තිය ගොඩනගෙනවා. දැන් මේ පින්වතුන් අහලා තියෙනවා අපේ අතිපෝජනීය නාවෙනේ අරියධම්ම මහස්වාමීන් වහන්සේ පුදුමාකාර මෛත්‍රියකින් යුක්තව වාසය කළේ. ස්වාමීන් වහන්සේ මේ කාරණා හොඳට අවබෝධ කරගෙන තිබුණා කුඩා කාලේ ඉඳන්ම. අවබෝධ කරගෙන තමයි මෛත්‍රිය යුක්තව වාසය කළා, නිතර මෛත්‍රිය කරනවා. ඉතින් කියනවා මම මේ නගරයකට ඇතුල් වෙන්න කලින් මේ නගරවාසියන්ට මම අකුර මෛත්‍රිය කරලා නගරය ඇතුල් වෙන්නේ. පාරක යනකොට මම හැමෙලෙම පාරක ඉන්න හැමෝටම මෛත්‍රිය කරලා මම පාරේ ගමන් කරන්නේ. ඒ වගේ වෙනත් තැනකට ගියත් දේශනාවකට ගියත් නම් ඒ තැන හැමෝටම මෛත්‍රිය කරලා දේශනාව පටන් ගන්න. මේ වාගේ ස්වාමීන් වහන්සේ අපිටම කියලා තියෙනවා මෛත්‍රියේ වටිනාකම. මෛත්‍රිය කරනකොට අපේ කර්ම විපාක විශාල ප්‍රමාණයක් අයින් වෙලා යනවා. ඒ පිළිබඳව අපිට ස්වාමීන් වහන්සේ පෙන්වුම් කරලා තියෙනවා. අන්න ඒ වගේ පුදුමාකාර මෛත්‍රියක යුක්තව වාසය කරපු ස්වාමීන් වහන්සේ නම තමයි ස්වාමීන් නාවනේ හරි ධම්ම ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ කුඩා කාලෙම තමයි මේ මෛත්‍රිය ආරම්භ වෙලා තියෙන්නේ. අවුරුදු 7-8 කාලයේදී මෛත්‍රී පාඨයක් කියවන්න පටන් ගන්න තියෙනවා. ඒ මෛත්‍රී පාඨය කියව ඉන්නකොට ස්වාමීන් වහන්සේට දැනලා තියෙනවා අහසේ ඉන්නවා වගේ. මෛත්‍රී පාඨ කියකිය ඉන්නකොට අහසේ ඉන්නවා වගේ කාමරේ ආලෝකමත් වෙලා. ඒ කාලේ දන්නේ නැහැ මොකද්ද කියලා. මේ සමාධියක් කියලා දන්නේ නැහැ. ඒ වෙලාව හිතලා තියෙනවා අනේ මේ චුට්ටි මෛත්‍රියක් මම මේ දන්නේවත් නැතුව කරලා මෙච්චර ආනිසංසයක් තියෙනවා නම් මම මේක දැනගෙන කළොත් කොච්චර වටිනවද, ඒ සඳහා මම මහණ වෙන්නට ඕනේ. මෙහෙම ඉතල තමයි අවුරුදු 16 කාලේ 16 මාසේ කීපයකින් තමයි මහණ වෙන්න ගිහින් තියෙන්නේ. මෙන්න මේ වගේ ඒ මෛත්‍රිය වල ආනිසංසයන් ඒ ස්වාමීන් වහන්සේලා හොඳට වින්දනය කරලා තියෙනවා. තවත් බොහෝ අවස්ථානුකූලව ස්වාමීන් වහන්සේ කියනවා මෛත්‍රිය වල වටිනාකම. එක අවස්ථාවක ස්වාමීන් වහන්සේ මේ ශාසනයේ කටයුතු බොහොම ඕනෑකමින් කරගෙන යන කාලයේදී සමහර අයට ඉතින් ශාසනය තුළ වුණත් ඊර්ෂ්‍යා වෙනවනේ. මේ දැන් සාමාන්‍යයෙන් නිවෙස්වාසී කෙනෙකුට බොහෝ සෙයින් ප්‍රශ්න හැදෙන්නේ ඊර්ෂ්‍යා සහගත අසතුට හැදෙන්නේ ළඟ පහළ කෙනෙක් ඈත කෙනෙක් නෙමෙයි. පවුල එනම් ඥාතියෙක්, ඒ වගේ අසල්වැසියෙක්, මේ වගේ තමයි අපිට සාමාන්‍ය සිද්ධ වෙන්නේ. භික්ෂුන් වහන්සේ නමකට නම් භික්ෂුන් වහන්සේ නමක්. ස්වාමීන් වහන්සේගේ මේ දේශනාවන් වලට හෝ වේවා, ස්වාමීන් වහන්සේලාගේ භාවනා වැඩසටහන් වලට හෝ වේවා, යම් කෙනෙක් අසතුට ස්වාමීන් වහන්සේ නමක් ස්වාමීන් වහන්සේට බැනලා දොස් කියලා ලිපේ පිටු 16ක ලිපියක් ලියවලා එවනවා. ඔබ වහන්සේ මෙහෙමයි, ඔබ වහන්සේ මෙහෙමයි, මෙහෙම ආකාරයෙන් කියලා ඉවර වෙලා පිටු 16ක ලිපියක් ලියලා එවනවා. ස්වාමීන් වහන්සේ මේ කරුණ හොඳට සේ කල්පනාවෙන් කියවලා ඊනාට ස්වාමීන් වහන්සේම කියනවා හිතේ චුට්ටක්වත් කනගාටුවක් දුකක් අසහනයක් ආවේ නැහැ. ඒ එක්කම ස්වාමීන් වහන්සේ බොහොම කරුණාවෙන් මෛත්‍රියක් මෛත්‍රියෙන් ලිපියක් ලිව්වා. ඒ ස්වාමීන් වහන්සේට ලිව්වා ස්වාමීන් වහන්ස මේ කියන කාරණාවන් ඔබ වහන්සේගේ දැනුම අනුව හරි වෙන්න පුළුවන්, හැබැයි මේ එකටවත් මම වගේ කියවොත් එක් නෙමෙයි කියලා බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් බොහොම ගරුත්වයෙන් ලිපියක් ලිව්වා ස්වාමීන් වහන්සේට කරුණු පැහැදිලි කරලා. ඊළඟට ඒ ස්වාමීන් වහන්සේක තේරුම් අරගෙන දෙවෙනුව තේරුම් ගත්තා මේක වැරද්දක් වුණේ. නැවත ස්වාමීන් වහන්සේගේ ಗುಣ කියලා අර ස්වාමීන් වහන්සේ නැවත ලිපියක් එනවලු, අයත් පිට 16ක ලිපියක් එනවලු ස්වාමීන් වහන්සේගේ ಗುಣ කියලා. අර බලන්න ඒ වෙලාවේ තරහක් හදා ගත්තනම්, ඒ වෙලාවේ අසතුටක් හදා ගත්තනම්, ඒ තමන්ට ආපු නරක දේ පිළිබඳව තමන් කලකිරුණානම් එහෙනම් තමන්ට මේ ජය ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වෙලාවේ මෛත්‍රියෙන් ජය ගත්තා,
මෛත්‍රිය නිසා කුසල ආරම්ම නිසා ඒ ස්වාමීන් වහන්සේගේ තිබුණ වැරදි වැටහීමත් හදලා දෙන්න පුළුවන් වුණා උන්වහන්සේට යහපතක් වුණා ශාසනයටත් ප්‍රයෝජනවත් වුණා මෙන්න මේ වගේ ඒ ගුරු ස්වාමීන් වහන්සේලාගේ අද්දැකීම් බොහොමයක් අපිට පෙන්වන්න කරලා දීලා තියෙනවා මේ මෛත්‍රිය කියන එක ඒ නිසා පින්වතුනි අපේ යම් බඳු අඩුපාඩු තිබුණා නම් අපේ ජීවිතවල අපේව හදා ගන්නට ඕනේ අපේ පවුලේ ප්‍රශ්නයක් එන්න පුළුවන් ප්‍රශ්නයක් එනකොට අපිට හිතෙනවා මේකට බහින්න ඕනේ ගහන්න ඕනේ මෙහෙම හදන්න ඕනේ ඊට වඩා පින්වතුනි ශක්තිමන්තයි මේ වචනයෙන් හදන එක හොඳින් කියලා හදන එක හොඳින් කියලා හදන එක ඊට වඩා ශක්තිමන්තයි බහන්න අපේ භාග්‍යවතුන් වහන්සේ මේ ගොඩාක් දේවල් සකස් කරලා තියෙන්නේ හොඳින් කියලා කලාතුරකින් භාග්‍යවතුන් වහන්සේ ටිකක් තදින් වාගේ ආවාද කරපු අවස්ථා තියෙනවා කලාතුරකින් හැබැයි බහුතරයක් භාග්‍යවතුන් වහන්සේ දේවල් හදලා තියෙන්නේ හොඳ වචනෙන් කරුණා මෛත්‍රියෙන් භාග්‍යවතුන් වහන්සේට භාග්‍යවතුන් වහන්සේ උදෙසා විශාල ලෙස වෛරීව තරහව ආපු අය පවා දමණය කළේ හොඳ වචන භාවිතා කරලා දැන් මේ පින්වතුන් දන්නව අඟුලිමාල කියන කෙනා කොච්චර දරුණු කෙනෙක්ද කියලා දන්නවනේ දැන් බලන්න එතුමාගේ ඒ වෙලාවේ තිබුණු දරුණු ගතිය කොච්චරද කෙව්වත් තමන්ගේ මව් මරන්න තරම් ශක්තිමන්තයි භාගතුන් වහන්සේ මරන්න තරම් ශක්තිමන්තයි ඒ වගේම මහා ප්‍රබල ඒ වගේ අතීතයේ කරපු කුසල සත්‍යකුත් තිබුණ නිසා 이르දි බලයකුත් එක්ක තිබුණේ දාහක හමුදා සේවයක් ආවත් මරන්න පුළුවන් ශක්තිමන්තයි හමුදාව දාහමුණත් මරන්න තරම් ශක්තිමන්තයි ඒ තරම් තනි කෙනාගේ කාය බලයක් ශක්තියක් තිබුණා ඒ වෙලාවේ තමයි භාගතුන් වහන්සේ වැඩම කළේ වැඩම කළාම ඉතින් මේ පස්යෙන් එළවනවා භාගතුන් වහන්සේ මරන්න ඉතින් උන්වහන්සේ ඒ වෙලාවේදී මේ අතරමඟ වලවල් කඳු මුදුන් ගස් මේවා මැවෙන ආකාරයට හිමින් හිමින් ගමන් කරනවා මේ අඟුලිමාල පස්යෙන් එළවනවා ටික වෙලාවක් යනකොට හැටි වැටෙනවා වචනෙන් කතා කරනවා නරක වචනෙන් හිටු මහාන හිටු නවතිනු මහාන මේ වගේ වචනෙන් කතා කළේ භාගතුන් වහන්සේ එහෙම කතා කළේ නැහැ භාගතුන් වහන්සේ මුරුදු වචනෙන් කතා කරේ මම නැවතිලා ඉන්නේ ඔබ නවතින්න මුරුදු වචනෙන් කතා කළේ බලන්නේ මුරුදු වචනයට මෙතුමාගේ හිත මුරුදු වෙලා ගියා අර තමන් ආවේ මරන්න ආවේ බුදුරජාන් වහන්සේ නමුත් හිත මුරුදු වෙලා ගියා අර මුරුදු වචනෙට මුරුදු වෙලා ගියා පමණක් නෙමෙයි ඒ වෙලාවේ තමන් අතේ තිබුණු ඊතල දුන්න කඩුව මේ ඔක්කොම විසි කරලා දාලා භාගතුන් වහන්සේගේ පාමුල වැඳ වැටිලා සමාව එල්ලගෙන ඊළඟට මනස පරිවර්තනයත් සදා ගත්තා භාවනාව හරහා භාවනාව දිනු කරලා අරිහත්ත්වයක් සාක්ෂාත් බලන්න මෙතරම් දරුණු රටේ රජුරවන්ටවත් විසඳන්න බැරි වෙච්ච රටේ රජුරෝ විවිධ ආකාරයෙන් කණ්ඩායම් එව්ව අල්ලගන්න ඒ අයටවත් අල්ලගන්න බැරි වෙච්ච සටවැසියෝ ඉතාම භීෂණයට පත් වෙච්ච මේ කෙනා පවා භාගතුන් වහන්සේ දමණය කළේ හොඳ වචන ඒ නිසා අපි හිතා ගන්නට ඕනේ අපේ නිවෙස්වල ඒ වගේ ප්‍රශ්න එන්න පුළුවන් සාමාන්‍ය ජන සමාජයේ සිද්ධ වෙනවා එවැනි තැන්වල පුළුවන් තරම් කරුණා මෛත්‍රියෙන් අපේ මේවා විසඳන්න උත්සාහවත් වෙන්නට ඕනේ බැරිම තැනකදී අපි සොළුවේම් භාවිතා කළාට කමන්නේ නමුත් පුළුවන් තරම් අපි උත්සාහවත් වෙන්නට ඕනේ කරුණා මෛත්‍රියෙන් මේකේ ආදීනව කියා දෙලා කරුණු කියා දෙලා මේ වගේන් මෙය නිවැරදි කරගන්න ඒ දේ අර ගහනවට බහිනවට වඩා ශක්තිමන්තයි හොඳින් කරුණු කියලා දෙනකොට ඉතින් අන්න ඒ නිසාවෙන් අපේ භාගතුන් වහන්සේ පෙන්නුම් කරන්නේ මේ කරුණාව මෛත්‍රිය හිත තුළ යම් කෙනෙක් පෝෂණය කරගන්නකොට ඒ හරහා තමන්ගේ ජීවිතය පරිවර්තනය වෙනව පමණක් නෙමෙයි ලෝකයත් විශාල ලෙස පරිවර්තනයක් කරගන්න පුළුවන් පින්තුනේ මේ ආකාරයෙන් යම් කෙනෙකුගේ කුසල ආරම්මණයන් මෛත්‍රිය ආරම්මණයන් දිගින් දිගට පෝෂණය වෙනවනම් ඒ පෝෂණය හරහා චිත්ත සමාධියක් උත්පාදනය වෙනවා ඒ පෝෂණය හරහා චිත්ත සමාධියක් ඇති වෙලා කා ජීවිතය බොහෝම සැහැල්ලු වෙන අපි කිව්වේ අපේ නාවණ ආර්ය ධම්ම ස්වාමීන් වහන්සේ කුඩා වයසේ අවුරුදු 7-8 කාලේ මෛත්‍රී පාඨයක් කියනට අහසේ ඉන්නවා වගේලු ඒ වගේම ආලෝකමත් වෙලාලු ඒ ප්‍රදේශයේ ආලෝකමත් වෙලා තිබුණලු ඉතින් අන්න ඒ වගේ අද්දකින් ලැබුණේ අර කුසල ආරම්මණය දිගින් දිගටම පෝෂණය කරුණා ඒ නිසාවෙන් ජීවිතය විශාල වෙනසක් පරිවර්තනයක් කරගන්න ලැබුණා ඒ නිසාම තමයි උන්වහන්සේලාට සුභව ධාමෙන් ආශිර්වාද ලැබෙනවා මනුෂ්‍යයන්ගෙන් ආශිර්වාද උපකාර ලැබෙනවා දෙවියන්ගේ උපකාර ආශිර්වාද ලැබෙනවා මේ හැම පැත්තකින්ම
स्वभाव धामें पवा आशीर्वाद उपकार लबागन्नट उपकार वेन्ने मे अपे हुंद सितुविल्ल पोषणे करगनीमाई भागवत उन्वहांसे मे पेन्नुम करान्ने अपिरत् एवनि अद्दकीमक् तियेनवा अपि एक्तरा अवस्थावक मीट अवुरुदु विसी देहेकट तरंग पेराटुव अपि पैवदि वेच्च मुल अवधि अवुरुदु हतरक पहक कालयक मुल अवधियेदी रोहाल गत वेला हिटिया बडे अमारुवकट මා සමගම තවත් ස්වාමීන් වහන්සේ නමක් වාසය කළා. ඉතින් අපි දෙන්නාම මේ රෝහලේ බෙහෙත් දඬ ගිහින් වාසය කළේ. ඉතින් මෙහෙම බෙහෙත් දඬ ගිහින් වාසය කරලා ඉන්නකොට අපි දෙන්නා පැත්තකට වෙලා බණ භාවනාවල නිරතරයෙන් වාසය කරනවා. තවත් ස්වාමීන් වහන්සේලා කණ්ඩායමක් වාසය කළා ටිකක් දුර. ඒ කට්ටියගේ ස්වභාවය වෙනස් නිසා අපි වැඩි ඇසුරට ගියේ නැහැ. හැබැයි අපි ඒ අය ඉතින් අර දහමට ලොකු සම්බන්ධයක් ලැබුණේ නැහැ. නමුත් ඉතින් අපි තරහ තිබුණේ නැහැ අපි අපේ කටයුතු විතරක් කරගෙන ගියා මෙමෙ ඉන්නකොට අර එක හොඳ හැඩි දැඩි නිරෝගී තරුණ අවුරුදු 35ක 40ක වගේ ස්වාමීන් වහන්සේ නමක් අපිට රටයක් වයසින් පැවිද්දෙන් පරණ කෙනෙක් අපි ගාවට ඇවිල්ලා කතා කළා හවස් ජාමයක කතා කරන වෙලාවේදී අපි ඉතින් ඒ වෙලාවෙ ඉතින් බොහොම මුරුදුවෙන් අපි ඉතින් අහ කොහෙද ආහාර විතර හපුවම විතර කිව්වා කිව්වාම අපේ ඒ කාලෙදි අපේ උපාධ්‍යාන වහන්සේ ජිනවංශ මහස්වාමීන් වහන්සේ එවගේ නාවින ස්වාමීන් වහන්සේට මේ මතක් කළා මේ ස්වාමීන් වහන්සේලා තමයි අපේ ගුරු පරම්පරාව. ඉතින් යම් බඳු අසහනයක් තිබිලා තියෙනවා අපේ ගුරු පරම්පරාවේ ස්වාමීන් වහන්සේලාත් එක්ක. ඉතින් පස්සේ ඒ කාරණාව තේරුම් ගත්තා. යම් කාරණාවක් නිසා අපේ ඒ යෝගාශ්‍රමෙන් අයින් වෙච්ච කෙනෙක් බව තේරුම් ගත්තා. ඉතින් මේ ස්වාමීන් වහන්සේට ප්‍රබල කේන්තියක් තරහක් ආවා. උන්වහන්සේ දවසක් තරා දවසක් ඇවිල්ලා ආක්‍රෝෂ බ්‍රාහ්මණ කියන බ්‍රාහ්මණය ඇවිල්ලා බැනගෙන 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 යනවා භාගතුන් වහන්සේ. ඉවර නම් පස්සේ භාගතුන් වහන්සේ අහනවා දැන් ඉවරද? ඔය ඉවරයි. එහෙමනම් මේ බැනපු දේවල් ටික ඔක්කොම ඔයාම ගන්න මට ඒක අවශ්‍යතාවයක් නැහැ. ඉතින් අන්න ඒ වගේ ඒ කතා ප්‍රවෘත්ති මතක් වුණා. භාගතුන් වහන්සේ මෙවැනි තැනකදී මොකද්ද කරන්නේ? ඉතින් තරහවක් ගන්න ඕනේ නැහැනේ. ඉතින් ඒක තරහව කියන්නේ කයාගේ ස්වરૂපයක්, යාගේ මනසේ ස්වરૂපයක්. ඉතින් මේකෙන් මගේ මනස පරිවර්තනයක් අවශ්‍ය නැහැනේ. මනස දිහා බලාගෙන ඉන්නවා. විනාඩි 10ක් 15ක් මේ ස්වාමීන් වහන්සේගේ තිබුණු හිතේ තිබුණ මොනවා හරි දෙයක් කියාගෙන කියාගෙන ගිහිල්ලා බැලලා අවසන් වුණා. අවසන් වෙනකොටම කෙනෙක් හිතට සංඥාවක් දෙනවා වගේ මනසට සංඥාවක් ආවා මේ ස්වාමීන් වහන්සේගෙන් අහන්න. ස්වාමීන් වහන්සේගේ සල්ලි කර්මයක් ගැන. ඒක පාටම කවුරක් කියනවා වගේ දැවුණා මනසට මේක අහන්න කියලා. මං ඇහුවා ස්වාමීන් වහන්සේ බොහොම මුරුදෙන් ඇහුවා ස්වාමීන් වහන්සේගේ සල්ලි කර්ම කවද්ද කියලා. ඉතින් මේ බැනපේකට ප්‍රතික්‍රියාවක් අපි අතින් උනේ නැහැ. නමුත් ඇහුවේ වෙන ප්‍රශ්නයක්. සල්ලි කර්ම කවද්ද කියලා ස්වාමීන් වහන්සේට එක පාරට බයක් ඇති වුණා. උන්වහන්සේ බය ලක්වා හෙටයි සල්ලි කර්ම කියලා නැගිටලා ගියා. ටික වෙලාවකින් ආයෙත් දුවන් එනවා. විනාඩි 4-5ක් යනකොට ආයෙත් දුවන් එනවා. ඇවිල්ලා කියනවා සමාවෙන්න මට සමාවෙන්න උභාන්සලා හරි දැන් බයක් හිතුණා. හෙට දවස් සල්ලි කර්මයක් තියෙනවා මේකට හානියක් වෙයි කියලා බයක් ඇති වුණා. අන්න ඒ වගේ අපි මේ ඉවසීම නිසා තරහ නොගැනීම නිසා ඒ වගේ ජය අරන් තියෙනවා. මේ කාටත් පින්වතුන්ට ඒ වගේ අත්දැකීම් ඇති, තමන්ගේ පවුල් පරිසරයෙන් අත්දැකීම් ඇති, ජන සමාජයෙන් අත්දැකීම් ඇති, මේ මෛත්‍රිය නිසා ජය ගන්න අවස්ථා අත්දැකීම් ඇති. ඒ විදිහට මෙදා අර අනගාරික ධර්මපාලතුමා ජයගත්තා, අපේ ලොකු ස්වාමීන් වහන්සේලා ජයගත්තා. ඒ වගේම එදා උත්තර සිටු දිනයක් ජයගත්තා. මේ වගේ බොහෝ දෙනෙක් පින්වතුනේ මේ මෛත්‍රිය නිසා ජයගත්තා. අපි එක්කෙනෙකුට න්‍යායක් නෙමෙයි මේක. අපි කාටත් මේ න්‍යාය තියෙනවා. අපි කවුරු හරි යම් කෙනෙක් ඒ විදිහට මනස හොඳට පුහුණු කරගත්තා නම් ඒ විදිහට තමන්ගේ මෛත්‍රිය තු වාසය කරන්න පුළුවන්. ඒ තුලින් විශාල ජයක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පුහුණු කරවන්නට ඕනේ මේවා. හිතේ තරහාවක් එනවා නම් බයින් දෙතනවා නම් ඒ තැන් වල පින්න හොඳ නැහැ චුට්ටක් මග ඇරලා ගෙහිල්ලා හිත නිමුණාම ඇවිල්ලා කතා කරන්නට ඕනේ. අර තරහවෙන් බයින්න හොඳ නැහැ. එහෙම කරන්න ගියොත් එහෙම නිකරුණේ කරන්න ගියොත් ඒක තමන්ටත් හොඳ නැහැ ඒක නාටත් හොඳ නැහැ. හැබැයි
යම් බඳු සකස් කර ගැනීම ඒ වගේ යම් කෙනෙක් නිවැරදි කර ගැනීම සඳහා අපි මුර්ධයෙන් කියලා අහන්නේ නැති වෙලාවක එහෙම කළාට කමක් නැහැ. හැබැයි මුර්ධයෙන් කියලා අහනවා නම් පින්වතුනේ පුළුවන් තරම් අපි මුර්ධයෙන් ඒක ඉස්සලක් කරලා බලන්නට ඕනේ. මුර්ධයෙන් නැති වෙලාවට තමයි ටිකක් තද වෙන්නට ඕනේ. අන්න ඒ නිසාවෙන් අපි එකපාරට තදින් තරහෙන් කියන්නේ නැහැ. පුළුවන් තරම් අපි ඉස්සලා මුරුදු ක්‍රමවලින් ඒවා විශ්ඳන්න බලනවා. බැරි නම් ඊට වඩා ටිකක් තද ක්‍රමවලින් විශ්ඳනවා. ඒත් බැරි නම් තමයි අපි තදම ක්‍රමයට තරහෙන් හරි මේ දඬුවන් දීලා හරි ඒක නිවැරදි කරන්න බලන්න. අන්න ඒ නිසාවෙන් අපි තේරුම් කරගන්න පුළුවන් තරම් මේ හොඳ වචන, මෛත්‍රී සිතුවිලි, මෛත්‍රී ක්‍රියා මේවා ජීවිතේ දෙකව කරගන්න ජීවිතයක් විශාල පරිවර්තනයක් වෙනවා. තමන්ට ඒ පරිවර්තනය නොදැනෙන්න පුළුවන්. හැබැයි තමන් ඇසුරේ ඉන්නාට හොඳට පේනවා. අපේ තාත්තා, අපේ අම්මා, අපේ සහෝදරයා, අපේ සහෝදරිය දැන් වෙනස් වෙලා වෙනසක් කියලා තමයි පේනවා. තමන්ටත් ඒක දැක් ගන්න පුළුවන්. ජන සමාජයටත් ඒක දැක් ගන්න පුළුවන්. ඒ නිසාවෙන් අපි මේ අත්හදා බලන්නට ඕනේ. ඒ අත්හදා බලපුවාම තමන්ටම තමන්ගේ ජීවිතයේ පරිවර්තනය දැක් ගන්න පුළුවන්. මීට අවුරුදු කීපයකට පෙර ආටුව මේ අපේ භවනා කරපු තරුණ ළමයෙක් එතුමා හා සම්බන්ධව හිටියා. රුසියාව තානාපති කාර්යාලයේ වාසය කරපු තානාපතිතුමා එතුමාත් ඒ වගේ මේ ළමයාගේ තාත්තා කියන තුන්දෙනෙක් අපේ ආරණ්‍යට ආවා. ඉතින් ඒ ආරණ්‍යට ඇවිල්ලා ආරණ්‍ය දැකලා ඉතින් ඒ වෙලාවේ ප්‍රකාශ කරනවා මේ තානාපතිතුමා සිංහල කෙනෙක් අපේ රුසියා තානාපති කාර්යාලය වැඩ කරේ. එතුමා කියනවා ස්වාමීන් වහන්සේ මේ භවනා මයින උපකරණයක් මං ගාව තියෙනවා. ස්වාමීන් වහන්සේලා කැමති නම් මට පුළුවන් මේ භවනා මැනගන්න. ඉතින් මේ යම් කෙනෙකුගේ භවනා කොච්චර වැඩිලාද කියලා බලාගන්න මේ උපකරණය තියෙන හැබැයි හැමතැනම නැහැ මේක. මේක මං ගාව එකක් තියෙනවා. මේක වෙළඳපොළට දාන්න එකක් නෙමෙයි. මේක මොකද තානාපති සේවය නිසා මට මේ එකක් ගන්න පුළුවන් වුණා. මේ වාගේ බලන්න මේ නවීන විද්‍යාවෙන් පවා විද්‍යාඥය පවා මේවා පරීක්ෂණ කරලා මේ මැෂින් පවා හදාගෙන තියෙනවා. මනසේ හොඳ පැත්තට දිනු වෙච්ච තරංග මයින්ඩ් පුළුවන් මැෂින් ටිකක්. ඒ වෙලාවට අපි කිව්වා අපේ මලන්න ඕනේ නැහැ. නමුත් ඒ වෙලාවේ තරුණ ළමයාගේ ඇඟට තියලා මේ මැෂින් එක පෙන්නවා. පෙන්නපුවාම කොළපාට ලයිට් එකකින් මේ යම් බඳු ස්වරූපයක් පෙන්නනවා. අපි දන්නේ නැහැ ඒක මොකද්ද කියලා. ඒ අය දන්නවා. කොළපාට ලයිට් එකක් අපේ ටෙලිෆෝන් එක වගේ මැෂින් එක මේ මැෂින් එකෙන් පෙන්නුම් කරනවා. වෙනසක් වෙලා පෙන්නවා ඒ ළමයාගේ ශරීරයට ඇඟට තිබ්බාම මැෂින් එක. රැංගෙන් පිට කරන තරංග මේ පෙන්නුම් කරන්නේ හොඳ තරංග. අන්න ඊළඟට තාත්තගේ ඇඟට මේ මැෂින් එක තියලා බැලුවා නෑ රතු පාට ලයිට් එකක් පත් වෙන්නේ. කොළ පාට එක පත් වෙන්නේ නෑ. තාත්තගේ භවනා නොකරන නිසා තාත්තගේ ඇඟෙන් මේ හොඳ තරංග පිටත් වෙන්නේ නෑ. අර ළමයාගේ ඇඟෙන් මේ හොඳ තරංග පිටත් වෙනවා. ඒ නිසා මේ ළමයාගේ කායික තරංග දැන් හොඳ දේවල්. අන්න මේකයි අපි මේ කියන්නේ. විශ්වයට පවා මේ ශක්තිය දයනවා. කයින් පිට වෙන මේ හොඳ දේවල් මේ ඒ කයින් පිට වෙන තරංගය තමන්ට දයනවා පමණක් නෙමේ පින්වන තුනේ විශ්වයටත් දයනවා. විශ්වය පවා අපට අනුවර්තනය වෙනවා. ඒ වගේම මනුස්සයන්ට පමණක් නෙමේ දෙවියන්ට බ්‍රහ්මයන්ටත් අනුවර්තනය වෙනවා මේ මෛත්‍රී තරංග හොඳට පෝෂණය වෙනකොට. මෛත්‍රී පමණක් නෙමේ සෑම භවනාවකම මේ ශක්තිය තියෙනවා. යම් කෙනෙක් ඒ විදිහට යම් බඳු භවනාවක් හරියාකාරයෙන් කරනවා නම් ඒ හැම භවනාකමේ ශක්තිය තියෙනවා. මෛත්‍රියෙත් ඒ ශක්තිය තියෙනවා. ඒවා අපේ හොයලා අත්හදා බලන්නට ඕන. තම තමන් අත්හදා බලන්න. තමන්ගේම ජීවිතයේ වෙනසක් වෙනවද නැද්ද කියලා අත්හදා බලන්න අනිවාර්යයෙන්ම ලොකු වෙනසක් සිද්ධ වෙනවා. එනිසා අධිෂ්ඨාන කරගන්න අපි තරහ වචන භාවිතා කරා නම් අදින් පස්සේ මං අනවශ්‍යයෙන් තරහ වචන භාවිතා කරන්නේ. ඒ වගේම තරහ ක්‍රියාවලියෙන් සිද්ධ කරනවා නම් අදින් පස්සේ මං තරහ ක්‍රියාවලියෙන් සිද්ධ කරන්නේ. තරහ සිතුවිලි තියෙනවා නම් අදින් පස්සේ තරහ සිතුවිලි වලින් පුළුවන් තරම් ඈත් වෙනවා. එකපාරට බැරි වෙයි. නමුත් අපි හිත පුරුදු කරවන්න. තරහ වචන එනවා දවස් දෙකක් අපි පුරුදු කරවන්න. නැවත නැවත පුරුදු කරවන්න. පුරුදු කරාම කාලයක් යනකොට පුළුවන් වෙනවා තරහ වචන නැතු වෙන්න. තරහ ක්‍රියාවලියන් පුරුදු කරවන ටිකක් කාලයක් යනකොට පුරුහන් වෙනවා තරහ ක්‍රියාවලියන් නැතුව ජීවත් වෙන්න. තරහ සිතුවිලි පුරුදු කරවන ටික කාලයක් යනකොට පුළුවන් වෙනවා තරහ සිතුවිලි නැතුව ජීවත් වෙන්න. මෙන්න මේ හිත පුරුදු කිරීම නොයි මේවා ගන්න පුළුවන් වෙන්නේ. ඒ පුරුදු කිරීම තමයි පින්වතුනේ මේ භාවනාවයි කියලා කියන්නේ අමුතු එකක් නෙමෙයි. තමන්ගේ වැරදි පුරුදු අයින් කරනවා, නිවැරදි පුරුදු එක්කව කරගන්නවා, හරි පුරුදු එක්කව කරගන්නවා. මේකයි මේ භාවනාවක් කියලා කියන්නේ. ජීවිතේක අඩුපාඩු ටිකෙන් ටික හැදෙන්න ඕන.
ජීවිතය කොහොඳ ගුණාංග ටිකෙන් ටික ශක්තිමන්ත වෙන්න ඕනේ. එතකොටයි අපිට පුළුවන් වෙන්නේ අර උත්තරාසිත දිනිය වාගේ කොච්චර නරක දේවල් ආවත් තරහවක් ගන්න නැතුව වාසය කරන්න පුළුවන් වෙන්නේ. එතකොටයි අපිට පුළුවන් වෙන්නේ අපේ ජන සමාජයේ කොච්චර ප්‍රශ්න ආවත් ඒවා දරාගෙන අපිට කරුණා මෛත්‍රිය යුත්ව වාසය කරන්න පුළුවන්කම ශක්තිය ලැබෙන්න. ඒ නිසාවෙන් අපි පුළුවන් තරම් මේවා හුරු වෙන්නට ඕනේ. ඒ හුරු වීමෙන් අපේ බෞද්ධකමෙන් උසස් වැඩ ප්‍රමාණයක් අපිට ගන්න පුළුවන්කම ලැබෙනවා. බලන්න අපිට මේ බෞද්ධයේ වශයෙන් කොච්චර වටිනා දහමක්ද මේ බුදුදහම කියලා කියන්නේ. මේ බුදුදහම තුළ මේ උගන්වන්නේ මේ වගේ දේවල්නේ. මේවා අපේට අනුගමනය කරනකොට ජීවිතයක් විශාල ලෙස පරිවර්තනයක් වෙනවා. ස්වභාවයෙන්ම අපේ බෞද්ධ සමාජය තුළ වටිනා ගුණාංග බොහෝමයක් තියෙන ස්වභාවයෙන්ම. ඒ හේතුව බෞද්ධ පරිසරය නිසා. තවත් අපි එක්කහ කරගන්න ඊටත් වඩා හොඳ ගුණාංග බෞද්ධ සමාජයක අන් සමාජයන්ට වඩා වටිනා හොඳ නිහතමානී ගුණාංග තියෙනවා. වෙනත් සමාජයන් තුළ බැලුවොත් එහෙම තරහව වෛරය ඒ වගේම නොරසන ගතිය අන්‍යෝන්‍ය උපකාර නැති ගතිය වැඩි. හැබැයි බෞද්ධ සමාජයන් තුළ ඒ තමන්ගේ පවුලයට උදව් කරන ගතිය ඥාති හිත මෛත්‍රියෙන් උදව් කරන ගතිය ජන සමාජයේ දුකට පත්ලා ඉන්නවා නම් එයට උදව් කරන ගතිය තමන්ට ශක්ති ප්‍රමාණයෙන් ඒවා කරන ගතිය වැඩි. ඒ හේතුව තමයි බෞද්ධ ජන සමාජයෙන් අපිට ලැබිච්ච ශක්තිය. ඒ ශක්තිය තවත් එක්කව කරලා අපි ඊටත් වඩා ඉදිරියට යන්න අපි ශක්තියක් හදා ගන්නවා නම් අන්න අපි අර වගේ අඩුපාඩු ටික අපි නිවැරදි කර ගන්නවා. වචනනි නිවැරදි කර ගන්නවා. නරක තරහ වචන අපි පුළුවන් තරම් අඩු කර ගන්නවා. ඒ වගේම වචනය පුළුවන් තරම් හොඳ වචන බවටම පච්චර ගන්නවා. කරුණා මෛත්‍රී වචන භාවිතා කර ගන්නවා. නරක වැඩක් කරපු කෙනාට පවා කරුණා මෛත්‍රියෙන් වචන භාවිතා කරනවා. නරක වැඩක් කරපු ළමයාට කියනවා අනේ ළමේ දුවේ පුතේ මේක නිවැරදි කර ගන්න. ඔක හොඳ මාන්දි පුතාට දුවට මේ වාගේ කිව්වහම අර අපි ගහලා හැදුවට වඩා ඉක්මනින් හදා ගන්න පුළුවන්කම තියෙනවා. අන්න ඒ වගේ යම් විදිහකින් අපේ සරකල යුතු අවස්ථා නැතුව නෙමෙයි. නමුත් අපි ඒවා සුදුසු වෙලා බලලාම කරන්නට ඕනේ. පුළුවන් තරම් අපි හොඳින් මුරුදුවෙන්ම මේ දේ නිවැරදි කරගන්න ජන සමාජයත් එක්ක නිවැරදි වෙන්න අපි පුරුදු වෙන්නට ඕනේ. ඒක තමයි භාග්‍යතුන් වහන්සේ අපිට උගන්වන මාර්ගය, මෛත්‍රී මාර්ගය. ඉතින් මෛත්‍රී හරහා ජන සමාජයක විශාල වෙනසක් කරන්න පුළුවන්. ඉතින් අපිට මේ මෛත්‍රී සහගත වෙන්නකොට පින්වතුනේ මනුස්සයන්ගේ උදව් උපකාර ලැබෙනවා, දෙවියන්ගේ උදව් උපකාර ලැබෙනවා, බ්‍රහ්මයන්ගෙන් පවා උදව් උපකාර ලැබෙනවා, සබහා දහමෙන් උදව් උපකාර ලැබෙනවා. අපි ගහකින් ගලකින් වැටුනොත් එතනින් ආරක්ෂාවක් ලැබෙනවා. ඒ වගේම වෙනත් අපිට කරදරයක් වුණොත් වාහන අනතුරක් වුණත් එතනින් කරදරයක් නොවේ අපි ආරක්ෂා වෙනවා. ඒ හැම තැනකින්ම ආරක්ෂා වෙන්න විශාල ශක්තියක් බවට පත් වෙනවා මේ මෛත්‍රිය කියන එක. අපේ ලංකාවේ වාසය කළ මේට අවුරුදු 1500කට 2000කට ආසන්න කාලයට පෙර ආටුව ලංකාව වාසය කළ විසාක කියන තෙරුන් වහන්සේ නමක්. මේ ස්වාමීන් වහන්සේ ඉන්දියාවෙන් ලංකාවට ආවේ. ඉන්දියාවෙන් ලංකාවට එනකොට ඒ නැවතට පොරට එනකොට නැව පිටත් වෙලා ආයි මාස 6කින් තමයි නැව එන්නේ. ඒ වෙලාවේ තමන්ගේ අතේ තිබෙන රංකහවණු එකක් ඒ රංකහවණු එකෙන් පුඩා ව්‍යාපාරයක් කළා මේ මාස 6 තුළ මොනවාරි කරන්න ඕනේ හින්දා. ඉතින් මෙහෙම ව්‍යාපාරයක් කරනකොට රංකහවණු එකෙන් දෙකෙන් තුනෙන් අහම වැඩි වෙලා මහා රංකහවණු මල්ලක් හැදුනා. තමන්ගේ ව්‍යාපාරය දියුණු වුණා. කුඩා කුඩා ඒතන තිබුණු දේවල් අරන් විකුණලා එහෙම හදලා රංකහවණු මල්ලක් තිබුණා ලංකාවට එනකොට. මාස 6කින් ලංකාවට ගියා. අනුරාධපුරයට ගියා මහා විහාරයට. ඒ කාලේ මහා විහාර වාසි ස්වාමීන් වහන්සේලා වැඩි දෙනා රහතන් වහන්සේලා වැඩි දෙනා මේ අභිඥාලාභී ස්වාමීන් වහන්සේලා ඒ නිසා එහෙට්ටම ගියා කැලේම. ගිහලා ඉවරලා ස්වාමීන් වහන්සේලාට කිව්වා මට මහානකම දෙන්න. තමන්ගේ ඒ ගිනිච්ච මුදල් පසම්බිය සියල්ලක්ම විසිකරා එළියට කැමති කෙනෙක් ගන්නයි කියලා. මෙහෙම විහිරවල ඉවරලා තමන් ස්වාමීන් වහන්සේලාගෙන් මහානකම ලබා ගත්තා. භික්ෂුන් වහන්සේලාට පැවිදිකම ලබා ගත්තාම පැවිදිකමේ පුහුණුවක් ලබන්න තියෙනවා. අවුරුදු 4-5ක් ඒ පුහුණුව ලබන්නට ඕනේ. දැන් මේ පින්වතුන් වුණත් යම් බඳු රැකී රක්ෂාවක් කරනකොට පුහුණුවක් ලබන්නට ඕනේ. ඒත් පැවිදිකම කියන එකත් අමුතුම දෙයක් නිසා පුහුණු වෙන්නට ඕනේ. වැඩිහිටි වන්දනාව කරන එක, බුද්ධ වන්දනා කරන එක, ඒ වගේම සජ්ජානාව කරන එක, භාවනාව කරන එක, ඒ වගේම දහම් කරුණු දැනගන්න එක මේවා පිළිබඳව පුහුණුවක් ලබන්නට ඕන. ඒ ස්වාමීන් වහන්සේ මේ සියල්ලක් හොඳට පුහුණු වුණා. මෙමෙ ටික කාලයක් පුහුණු වෙලා වසර කීපයක්ම ගුරු ඇසුරේදී හොඳට පුහුණු වුණා.
ඒකම හොඳටම කරුණා මෛත්‍රිය පුහුණු කළා මෛත්‍රිය සහගතව බොහොම සැහැල්ලුවෙන් සතුටෙන් වාසය කළා මෙහෙම කාලයක් ගෙහෙල්ලා ස්වාමීන් වහන්සේ ගුරු ස්වාමීන් වහන්සේලාගෙන් අවසර ලබා ගත්තා දුර බැහැර ප්‍රදේශවලට ගෙහිල්ලා භාවනා කරන්න ස්වාමීන් වහන්සේ ගුරු ස්වාමීන් වහන්සේලාගේ අවසර පරිද්දෙන් ධම්ම්‍ය පිටත් වුණා අදිෂ්ඨාන කළා මම එක විහාරස්ථානයක මාස 4යි වාසය කරන්නේ මාස 4න් 4 විහාරස්ථාන වලින් විහාරස්ථානවලට ගමන් කරනවා මෙහෙම අදිෂ්ඨාන කරගෙන ස්වාමීන් වහන්සේ දැන් පිටත් වෙලා ගියා ඔහම විහාරස්ථාන වලින් විහාරස්ථානවලට යන කාලයේදී සිතරපහ විහාරස්ථානයේ කරා යන්න හිතක් පහළ වුණා ඉතින් මේ දේවතාවයෙකුට දැවුණා මේ ස්වාමීන් වහන්සේගේ මෛත්‍රී ස්වභාවය විශේෂිත කෙනෙක් අනිත් ස්වාමීන් වහන්සේලාට වඩා විශේෂයි මෛත්‍රී තරංග වලින් විශේෂයි බලන්න මේ දෙවියන්ට මේ අමුතුවෙන් අය කතා කරලා අපි ආරාධනා කරලා ගන්න ඕනේ මෛත්‍රී කෙනාගේ මෛත්‍රී තරංගයේ දිව්‍ය ලෝකයට දැවුණා ඒ දේවතාව ඇවිල්ලා මනුස්ස වෙස්යකින් ස්වාමීන් වහන්සේට කිව්වා ස්වාමීන් වහන්සේ මෙතනින් හැරලා යන්න මෙහෙම යන්න පාර කියලා දුන්නා මනුස්ස වෙස්යකින් පෙන්වන් කළා දුන්නා ස්වාමීන් වහන්සේත් ඒ විදිහටම ගියා ස්වාමීන් වහන්සේට ඊළඟට කැරේ කෙරවල ගල්ලෙනක් හම්බුණා සක්මන් මළුවක් තියෙන තැනක් මාස 4 වාසය කරන්න අවසර ලබා ගත්තා මේ ස්වාමීන් වහන්සේ කරුණාවෙන් මෛත්‍රයෙන් යුක්තව මේ මාස 4 මුළුල්ලේම හොඳට බණ භාවනා කරමින් සැහැල්ලුවෙන් වාසය කළා ස්වාමීන් වහන්සේලාගේ චාරිත්‍රයක් තියෙනවා සේනාසනයක් පරිභෝග කරලා ආපහු පිටමන් වෙනකොට සේනාසනය තමන් තිබ්බා වාගේම පිරිසිදු කරලා යන්නේ තමන් අතින් අපිරිසිදු වෙච්ච භාජන තිබුණා නම් ඒව හොදලා පරලා සුද්ධ කරනවා ඔක්කොම ඒ වගේ කුටි සේනාසනයන් සියල්ලක්ම පිරිසිදු කරනවා මේවා කොහොම කරලා ස්වාමීන් වහන්සේ දැන් සක්මන් මළුව පිරිසිදු කළා කුටි සේනාසනය ඔක්කොම සුද්ධ පවිත්‍ර කරලා දැන් මාස 4 ගෙවිලා යන්න පිටත් වෙලා ස්වාමීන් වහන්සේ හෙට දවසේ යන්න තියෙන හවස සක්මන් මළුවට වැටුණා සක්මන් භාවනා කරන්න සක්මන් භාවනා කරන්න සක්මන් මළුවට ගිය වෙලාවේදී සක්මන් මළුවේ කෙරවලේදී ඇහෙනවා යම් කෙනෙක් අඬනවා ඉතින් ඇහුව කවුද මේ අඬන්නේ ඒ වෙලාවක මම මේ ස්වාමීන් වහන්සේ මේ දේවතාවෙක් ඇයි මේ අඬන්නේ ඔබ වහන්සේ හෙට දවසේ මේ විහාරස්ථානෙන් පිටමන් වෙලා යන ඔබ වහන්සේ මේ විහාරස්ථානෙන් ආපහු යනවා ඒකයි මේ අඬන්නේ ඉතින් මම මේ විහාරස්ථානේ හිටියයි කියලා ඔබතුමන්ලාට වෙච්චි යහපත මොකද්ද අනේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ දන්නේ නැහැ ඔබ වහන්සේ මේ හිටපු කාලය තුළ මේ මාස 4 කාලය තුළදී ඔබ වහන්සේගේ මෛත්‍රී ශක්තිය නිසා අපේ මේ කැලෑවේ ඉන්න අමනුස්සය අපි ඔක්කොම සමග සම්පන්නයි ඔබ වහන්සේගේ මෛත්‍රිය නිසා කවුරුවත් අපි අතර ප්‍රශ්නයක් නැහැ වාදයක් නැහැ ભેදයක් නැහැ රණ්ඩුවක් නැහැ ඔබ වහන්සේ එන්න කලින් අපි අතර යන් යන් ගැටලු ප්‍රශ්න රණ්ඩු ભેද තිබුණා දැන් ඒව එකක්වත් නැහැ ඔබ වහන්සේ ගියාම ආයෙත් ඒ තත්ත්වයට පත් වෙනවා ඒකයි මට දුක ඒ වෙලාවේ ඒ ආකාරයෙන් ප්‍රකාශ කළා ඒ වෙලාව එනම් ස්වාමීන් වහන්සේ කියන හොඳයි මගේ අදිස්ථානයේ තියෙන මාස 4යි ඉඳ ඒ නිසා එහෙනම් තවත් මාස 4ක් මම නැවත අලුත් කරන්නම් ඒ අදිස්ථානේ අනේ ස්වාමීන් වහන්සේ කොච්චර වටනවාද ඔබ වහන්සේ වැඩ ඉඳයි කියලා ආරාධනා කළා ස්වාමීන් වහන්සේ මාස 4 පිළිගත්ත නැවතත් මාස 4 අර විද්‍යහෙතම වාසය කළා සිතරපහ විහාරස්ථානේ වාසය කරලා ඉවරලා අර වගේම පිටත් වෙන්න සෝදානම් වුණා ඒ විද්‍යහෙතම ආයතර දේවතාව ආනලා ඇවිත්ලි කළා අනේ ස්වාමීන් වහන්සේ වැඩින් දෙපා වැඩියොත් අපිට අපි අතර විශාල ප්‍රශ්නයක් වෙනවා අසමගියක් වෙනවා වැඩ වාසය කරන් මේ විදිහට ආරාධනා කළා මේ විදිහට උන්වහන්සේ තමන්ගේ ජීවිත කාලයම එතන වාසය කරයි කියලා කියන මාසෙන් 4න් 4ට ජීවිත කාලයම එතන වාසය කරයි කියලා සඳහන් වෙනවා බලන්න මේ මෛත්‍රිය සහගත වෙනකොට තමන්ට ප්‍රයෝජන වුණා පමණක් නෙමෙයි මේ මෛත්‍රියේ තරංගය විශ්වයටත් ප්‍රයෝජනවත් වුණා අදෘශ්‍යමාන ලෝකයටත් ප්‍රයෝජනවත් වුණා දෙවියන්ටත් ප්‍රයෝජනවත් වෙනවා අමනුෂ්‍යව පවා සමග සම්පන්නව කටයුතු කරන්න ඒක ප්‍රයෝජනයක් වුණා මේ මෛත්‍රී තරංගයේ තරම් ශක්තිමන්ත එකක් එhmenan අපි පෝෂණය කරගන්නට ඕනේ පුළුවන් තරංගයේ මෛත්‍රී තරංගය පෝෂණය කරගන්නට ඕනේ ඉතින් භවනාවන් වශයෙන් කොයි භවනාවක් වැඩුවත් මෛත්‍රී ස්වභාවයෙන් වැඩෙනවා ආනාපාන භවනාව වැඩුවොත් යම් කෙනෙක් ආනාපාන භවනාව වැඩලා ශක්තිමන්ත වෙලා සමාධිනකොට මෛත්‍රී බේ පිහිටනවා ඒ වගේ මෛත්‍රී භාවනාවම වැඩුවත් මෛත්‍රියෙන් ස්වභාවයෙන් මෛත්‍රිය පිහිටනවා විපස්සනා භාවනාවක් වැඩුවත් මෛත්‍රිය ස්වභාවයෙන් පිහිටනවා නමුත් මෛත්‍රී භාවනාව දිගට කරගෙන යනකොට හොඳට මෛත්‍රිය පිහිටනවා තමන්ටම සතුටුයි දැන් මෛත්‍රිය තමන්ටම දැනෙනවා විශාල වෙනසක් දැනෙනවා කරලා යනකොට වෙනසක් දැනෙනවා
අපිට මේ දවස් දෙකකට පෙරට හම් වෙච්ච මහත්මෙක් කියනවා ස්වාමීන් වහන්සේ මම රැකියා කරන තැන ප්‍රධානියන්ගේ මට පුදුමාකාර පීඩනයක් ආවේ හැබැයි මම මෛත්‍රී කරන්න පටන් ගත්තා මේක නාටත් හැමවටම මෛත්‍රී කරන්න පටන් ගත්තා දැන් පුදුමයි මට ඒක නා තමයි මගේ ප්‍රධානම උදව් කරන කෙනා මට ඒක නාගෙන් පුදුමාකාර දැන් උදව්වක් ලැබුණේ මේ මෛත්‍රී කිරීම නිසා බලන්න මේ මෛත්‍රී නිසා තමන්ට ප්‍රයෝජනවත් වුණා වගේම අර කෙනාගේ මානසිකත්වය වෙනස් කරන්නත් මෛත්‍රී උපකාර වුණා ඒකයි මේ භාග්‍යතුන් වහන්සේ පෙන්눔 කරන්නේ අපේ මේ අක්‍රෝධය ජයගන්න ක්‍රෝධය ජයගන්න පුළුවන් වෙන්නේ අක්‍රෝධයෙන් අක්‍රෝධය කියන මෛත්‍රිය ජීවිතයට ඉතාම ප්‍රයෝජනවත් දෙයක් අපි නිතර පුහුණු කරවන්නට ඕනේ එකපාරට මේ මෛත්‍රිය හැදිලා ඉන්නේ නැහැ පින්වතුනි ටික කාලයක් යනවා මෛත්‍රිය පමණක් නෙමෙයි මොනම ගුණාංගයක්වත් එකපාරට එන්නේ නැහැ දැන් බලන්න අපි ධනයක් උපයන්න ගියත් ධනෙ එකපාරට අපිට ගලාගෙන එන්නේ නැහැ අද දවසේ ටිකයි අපිට එන්නේ ව්‍යාපාරයකින් හෙට දවසේ ටිකයි එන්නේ ටික කාලයක් තමයි අපි ධනවත් ටික කාලයකින් තමයි අපි ධනවත් එක් වෙන්නේ ඒ වගේම අධ්‍යාපනයට ගියත් එකපාරට දැනුම් වැඩිලා ඉන්නේ නැහැ අධ්‍යාපනය ටිකක් කරනවා නැවත නැවත කරනවා කාලයකින් තමයි අපි දැනුම ඇති කෙනෙක් බවට පත් වෙන්නේ අන්න ඒ වගේ තමයි පෙන්වතුනේ මෛත්‍රිය උනත් පටන් ගන්නකොටම මෛත්‍රිය පිරෙලා ඉන්නේ නැහැ මෛත්‍රිය ටික ටික කරගෙන යනකොට කාලයක් එක්ක තමයි මෛත්‍රිය පිරෙලා ශක්තිමන්ත අර ධනවතෙක් බිහි වෙනවා වගේ මෛත්‍රියෙන් පිරිච්ච කෙනෙක් බවට පත් වෙන්නේ මෛත්‍රිය දිගින් දිගටම කරගෙන යනකොට ඒ නිසා අපි අධිෂ්ඨාන කරගන්නට ඕනේ පුළුවන් ප්‍රමාණයෙන් මෛත්‍රී භාවනාවන් පුහුණු කරවා ගන්නට එතන මේ මෛත්‍රී වඩපු අය පිළිබඳව බුද්ධ කාලෙත් නොයෙකුත් ආකාරයෙන් දේශනා කරලා තියෙනවා බුදුරජාන් වහන්සේගෙන් කමඨහන් ලබාගත්තු ස්වාමීන් වහන්සේලා 500ක් දෙනා මේ බුදුරජාන් වහන්සේ කමඨහන් කියලා දුන්න ඒ විදිහටම වඩන්න කියලා හිතාගෙන ගියා ඈත දුර බැහැර ප්‍රදේශයකට ගිහිල්ලා හොඳ ලස්සන කැලෑවක් හම්බුණා බොහොම වටිනා කැලෑවක් බොහොම රමණීයයි මේ කැලෑවේ කුටි කුඩා ගම්වාසීන් ඉදිරි කරලා දුන්නා කුඩා කුටි ටිකක් මේ කුටි ටිකට වෙලා භවනා කරන්න කතිකාවක් කරගත්තා එවත්නි අපි මේ බුදු සාසනය පැවිදි ලබා ගත්ත නිවන් අවබෝධ කරගන්න ඒ නිසා මේ නිවන් අවබෝධයේ පිණිස අපි දැඩි වීරිය කරන්නට ඕනේ අපි එක එක කතා කරන්න අවශ්‍ය නැහැ දවස් 15කට සැරයක් අපි එක්කවෙමින් පෝය කරන්න ඒ වෙනකම් අපි අකණ්ඩව අපේ කමටහන දිනු කරන්න අදිස්ථාන කරගන්න කවුරු ස්වාමීන් වහන්සේලා අදිස්ථාන කරගත්තා දැන් දිවා රාත්‍රියේ වෙහෙසෙනවා භවනා කරන් මෙහෙම වෙහෙසෙනකොට කැලේ හිටපු අමනුෂ්‍ය කණ්ඩායම් කල්පනා කරනවා මේ ස්වාමීන් වහන්සේලා කණ්ඩායමක් ඇවිල්ලා අපේ කැලේ වාසය කරන අපිට මේක මහා කරදරයක් මෙයි එලවන්න ඕනේ මුලින් කල්පනා කරා දවස් දෙකක් බැලුව යයි දෙකලා යන්නේ නැහැ ඉන්න බවයි පේන්නේ එහෙනම් එලවන්නට ඕනේ කියලා කල්පනා කරලා ස්වාමීන් වහන්සේලාට බය උපදවන ආකාරයෙන් බය උපදවන රූප පෙන්වන්න පටන් ගත්ත රාත්‍රියේ කාලේ සක්මන් කරනකොට ඉස නැති කඳවල් මවලා පෑවා දැන් මහා කඳක් විකූර්ති කඳක් පමණයි ඔළුව නැහැ ඒ වගේම දුර්ගන්ධ ඒ ප්‍රදේශයට හැමා පෑව හරියට මලමිනී කුණුනා වගේ දුර්ගන්ධ විවසන්න බැරි තරම් දුර්ගන්ධ ඒ ප්‍රදේශයට ආවා ඒ වගේම භයානක සද්ද ඒ කලාවටම භයානක උපදින බය උපදින සද්ද ඇති වෙන්න පටන් ගත්තා මේ කාරණා නිසා ස්වාමීන් වහන්සේලාට භාවනාවක් වැඩෙන්නේ නැහැ භාවනාවක් කරන්න බෑ මොකද තාම මේ ස්වාමීන් වහන්සේලා මාර්ගඵලයක් නැති නිසා තාම කෙලෙස් සහිත නිසා භාවනාවක් කරගන්න බෑ මේ කාරණාව දැකලා බය වෙලා කොටසක් අපහසුයි දුර්ගන්ධ නිසා කොටසක් මේ සද්ද නිසා බය වෙලා මේ නිසා භාවනාවක් කරගන්න බෑ දින 15කට පස්සේ එකවුණා පෝය කරන් ප්‍රධාන ස්වාමීන් වහන්සේ දැක්කා දැනගත්තා මේ ආයත වෙලා තියෙන විපත්‍ය එක එක්කෙනා කියන්න පටන් ගත්තා තම තමන්ට වෙච්ච විපත්‍ය ඒ දැනගෙන කල්පනා කරනවා මෙතන හොඳ නෑ අපිට භවනා කරන්න අපි යන් ආපහු වෙන තැනකට යන් භාගතුන් වහන්සේ මතක් කරලා මියා මේ පිටස ආපහු ගියා දෙවුරම් වෙහෙරට භාගතුන් වහන්සේ වන්දන මාන කරලා ප්‍රකාශ කරනවා ස්වාමීනි භාගතුන් වහන්සේ අපි මේ දොර බැහැර ප්‍රදේශයට ගිහිල්ලා වටිනා කැලෑවක් හම්බුණා භවනා කළා මේ භවනා කරනකොට අපිට මේ වගේ බාධාවන් ආවා අපිට වෙනත් සුදුස්තනක් දේශනා කරන්නයි කියලා ආරාධනා කළා. භාගතුන් වහන්සේලා ප්‍රකාශ කරනවා මහණෙනි. නුඹලාට සුදුසු එතනමයි. භාගතුන් වහන්සේට පොළුවන්කම තියෙනවා තමන්ගේ නුවණින් ඒවා බලන්න. බුදුරජාණන් වහන්සේ නුවණින් ආවචනා කරලා බැලුවා සුදුස්තන එතනමයි.
महान एतन्न मयांड एतन्न में गहिला पनमे मैत्रिय करांड मिन्न में करने में सूत्रय कीला दुन्ना मिन्न में करने में सूत्रय कटपाडं करगांड करने में सूत्रय अनुव मैत्रिय भावना वडन ए विदेट मैत्रिय भावनाव कीला दुन्ना ए मैत्रिय भावनाव कीला दीला मे स्वामी नासला पांसे दिनाम पिटक करल हरिया पांसे दिनाम गहिल्ला वेर वेला දැන් මෛත්‍රී භාවනාව කරණීය මේ සූත්‍රයේ කිය කියා මෛත්‍රී කර කර පිටත් වෙලා ගියා කැලේට ආසන්න වෙනකොට අර මෛත්‍රී තරංග අර කැලේ හිටපු අමනුෂ්‍ය ඔක්කොටම දැවුණා. ඒ අමනුෂ්‍ය ඔක්කොටම දැහෙන්න පටන් ගත්ත ඒ අය කල්පනා කරන අනේ මේ ස්වාමීන් වහන්සේලාගේ මෛත්‍රිය කොච්චර වටනද අපි උදව් කරන්න ඕනේ. හැමෝම මනුස්ස වෙස්යම අවාගෙන ඉස්සරහට ඇවිල්ලා ස්වාමීන් වහන්සේලාගේ පාත්‍ර සිවි අරන් ගියා. ගෙන් කොටසේනාසන වලට එක්කව කරන්න ගියා. ස්වාමීන් වහන්සේලාට පහසු වෙන සකසලා දුන්නා. දැන් භවනා කරන්න පුළුවන් පස්සල්ලේ හදලා දුන්නා. දැන් කැලෑම බොහෝම ශාන්ත කැලෑව බවට පත් වුණා. සද්ද බද්ද මොකක්වත් නැහැ. කිසිම සද්දයක් නැහැ. බොහොම නිස්සද්ද කැලාවක් වුණා. බලන්න නිස්සද්ද වුණාම අර මනස එකඟ වෙන හැටි. නිස්සද්ද භාවය හදලා දුන්නා. දුර්ගන්ධය සම්පූර්ණයෙන්ම අයින් කරලා දුන්නා. ඒ වගේම අර භයානක රූප නැති කරලා දුන්නා. දැන් කැලෑම බොහොම ශාන්ත බොහොම නිමිච්ච කැලාවක් බවට පත් වුණා. අර මෛත්‍රී තරංගත් එක්ක ස්වාමීන් වහන්සේලා හැම වෙනා මෛත්‍රී හරහා භාවනා කළා. ඒ මෛත්‍රී හරහා භාවනා කරද්දී හිතේ එකඟ භාවයක් ඇති වුණා. ඒ එකඟ භාවය නිසාම හිතේ ගැඹුරු සමාධිමත් වුණා. ඒ සමාධි ආලෝක හැරුණා. ඒ ආලෝකයත් එක්කම ගැඹුරු ධ්‍යාන සමාධිමත් වුණා. ඒ සමාධි පාද කරගෙන කය දිහා බලන්න පටන් ගත්තා. ඒ අනුව භාග්‍යවතුන් වහන්සේ ධර්ම දේශනා කළා 500 දිනාටම. ඒ ධර්මය ශ්‍රවණය කරලා 500 දිනාටම අර මෛත්‍රිහරා ගෙහිලා විපස්සනාවට වැඩිලා භාගතුන් වහන්සේගේ දේශනාව ශ්‍රවණය කරලා 500 දිනාටම පොළොංකම ලැබුණා උතුම් අරිහත්ත්වය සාක්ෂාත් කරගන්න. බාධක සියල්ලක්ම ජය ගන්න පුළුවන් වුණා අර මෛත්‍රිහරා. ඒ නිසා මේ අද දක්වාම බොහෝ දෙනෙක් අත්දැකීම් ලැබලා තියෙනවා මේ මෛත්‍රිහරා ජය බාධක ජය ගන්න ආකාරය. මෛත්‍රිය නිසා Tamanට තියෙන බාධක විශාල ප්‍රමාණයක් ජය ගන්න පුළුවන්කම තියෙනවා. ඒක පුරුදු කරවන්න එක පාරට ඉබේ හැදිලා එන්නේ නැහැ. අදිස්ථාන කරගන්න තියක් ඡන්දයක් හදාගන්න මම මේ කරන්නට ඕනේ. මේ ස්වාමීන් වහන්සේලා කියන දේක් අත්හදා බලන්නට ඕනේ කරන්න ඕනේ කියලා. දිගට කරන්න බැරි නම් එක මාසයක් දෙකක් අත්හදා බලන්න. අත්හදා බලපුවාම Tamanටම තේරෙනවා මේකේ තියෙන වටිනාකම, මෛත්‍රිය ආදී දේවල් වල වටිනාකම. ඒ වගේ මේ පින්වතුන් ගොඩාක් දිනක් මම හිතනවා දැනටත් කරනවා. කරන්න නැති අයත් විතර ආවජනා කරගන්න මං කොහොම හරි කරනවායි කියලා තමන්ගේ යාළුවන් ඥාති හිත මෙත්තාදෙන් ඉන්නවනම් උනන්දු කරවන්න විනාඩියක් දෙකක් පවා උනන්දු කරවන්න ඒ උනන්දු කරවලා මෛත්‍රී සුළු සුළුයෙන් හරි ආරම්භ කරවන්න දිගට කරන්න බැරි නම් විනාඩියක් දෙකක් මතු කරගන්න දවසේ ලොකු කාලයක් මේව වඩන්න උත්සාහවත් වෙන්න ඕනේ නෑ පින්තුනේ එක පාරටම ලොකුවට කරන්න ගියොත් එපා වෙනවා මොනම දෙයක් වුණත් එහෙමනේ එක පාර ලොකුවට කරන්න ගියොත් එපා වෙනවා ටිකෙන් ටික පටන් ගන්න හැබැයි පටන් ගන්න දේ නවත්තන්න එපා අකණ්ඩව කරගෙන යන්න. අද දවසේ කරන දේ නවත්තන්න එපා. ඒක හෙට දවසේත් කරන්න ටිකක් හරි යද්දින් එද්දින් හරි වාහනයක යද්දින් එද්දින් හරි කරන්න. හෙට දවසේත් කරන්න මේ වගේ ටික කාලයක් යනකොට Tamanට විශාල වෙනසක් තියෙනවා ජීවිතේට. විශාල ශක්තියක් තියෙනවා ජීවිතේට අර මෛත්‍රිය කරලා ආපු දවසට විශාල වෙනසක් තියෙනවා. ඔය එක පැවිදි වෙන්න ආපු මහත්මයෙක්ගෙන් තොරතුරු දැනගන්න ලැබුණා. එතුමා ජීගේ කාලයේදී පැවිදෙන්න පෙර ආටුව මෛත්‍රී පුහුණු කරලා තිබුණා. උදේ පාන්දර හැමදාම කරණීය මෛත්‍රී සූත්‍ර සජ්ජානා කරලා ඒ දවසේ කටයුතු ආරම්භ කරනවා මෛත්‍රී ආදී දේවල් සජ්ජානා කරලා දවසේ ආරම්භ කරනවා. ටික කාලයක් යනකොට පහවදා වෙන දේවල් පවා මනසට පේන්න පටන් ගන්න තියෙනවා. පහවදා දවසේ රැකී රස්සා කරන තැන්වල ඒ වගේම අධ්‍යාපන කරන තැන්වල යම් බඳු අඩුපාඩුවක් වෙනවා නම් ඒවා පවා පාන්දර පෙන්නුම් කරනවා හීනෙන් පවා පෙන්නුම් කරන්න පටන් ගන්න තියෙනවා අර කුසල සංඥාව මෛත්‍රී සංඥා ප්‍රබල වුණාම එවැනි සංඥාත්මත් වෙලා එනවා පින්වතුනේ අනාගත වෙන දේවලොත් යන් යන් දේවල් Tamanට කල්ලතු පෙන්නුම් කරලා දෙනවා මොකද ඒකට මූණ දෙන්න පුළුවන් අද දවසේ මෙහෙම දෙයක් වෙන්න යනවා ඒතර මූණ දෙන්න පුළුවන් අර මෛත්‍රිය නිසා සියල්ල නැති කරන්න බෑ අපිට යන දේවල් සියල්ල නැති කරන්න බෑ නමුත් විශාල ප්‍රමාණයක් ජය ගන්න පුළුවන් ශක්තියක් තමයි මේ මෛත්‍රී ශක්තිය. ඒ නිසා පුළුවන් ප්‍රමාණයෙන් මේ මෛත්‍රී ශක්තිය පුහුණු කරවා ගන්නට ඕන ලෝකයේ තියෙන ප්‍රධානම ශක්තියක් මෛත්‍රී ශක්තිය. මෛත්‍රී නිසා පින්වතුනේ තමන් පමණක් නෙමෙයි මේ විශ්වය පමණක් නෙමෙයි ගහකොළ පවා වෙනස් වෙනවා මෛත්‍රියෙන්.
मे पिंग अहलाते मे गहाकट हर मैत्रे कन्व गहटत्ते मैत्री शक्ति दयनव एवागे थित तरंगय मे विश्व तरंग अक्बाट पत्न अपे लोक स्वामी वहांसे नावीन अरिधम स्वामी वहांसे वेडवासे कन वेलावे दे ए काले तो निरंतर मेवागे मैत्रियादे उनांदुवन देवाल अपिट कियला देनवा एकतरा अवस्थावक स्वामी वहांसे मत देशना करनवा सटे रजतमा बहु मैत्री सहगताय सटवैस्यांट बहुम कारुणिकाय सटवैस्यान तमंगे दरुअंट वागे तमाय सलकान एनिसाम रटे सैम दयाक्म सौभाग्य संपन्नाय वेलावट वहिनवा कुमर आदि सरुनवागेम किसम के आहार पान हिंगे हेम के नाम काल बील जीवत्न तत्कट पत्ना मुल हटम दवसक रजतमाट हितुना मे तमंगे हट वैसियां पिलिबंद होयल बलांड तमंग राज्य आकार निवर्दिकल होयल बलांड विश्वलागन गिया विश्वलागन गिये मे हट वैसियांगे मे तरत बलागन हितागन गेहलांगलिंग अहानवा मे कोहमद अपे रटे स्वभाव अनेकोच्चर वाटनवाद अपे रजतमा कोच्चर धार्मिक आयद रटे रजरो धार्मिक हिंद बलांड मे विलाट वहीन मे विलाट कुमर पेहनव ते आहार पान किसी हिंगे अक् न मित माति दिंग अहन हाल लोनद मे वो न आने अपिट ओण ने अपिट ओण तरन तीनव किसी में हिंगे अक् नन किएन अपिट किसी में हिंगे अक् न किसी में आडू अक् न अपे रटे रजतमा धार्मिक रटे रजतमा हुई एन सापिट कौरत्व अपट स्वभाव संपत्ना कौरुच्यन मेहम गिया गेहल वेला गे तापस राम गावट गेहल तापस राम गावट गेहल वेला तापस्तम गावट गेल हिट इन वेला तापस्तम कोलवागे अज्ञा खाण नुक गहाकिंग खड़ागत कोलवागे मे कोलट का अनुभव कनोट पणे तापस्तम मुनवाद मे पैन रहती कोल अन्नार अर गहे तीन कोल ने अई मे पैन रहती मे एवलाकिन अने उपासक मे काले रटे रजतमा धार्मिक रटे रजतमा बुहम करुणा मैत्री सहगत ये सह रटवैसी अंत अकुशल हित विह रटवैसी हम के नागम कुशल हित वासेकरण ए कुशल हित निशा मे गहे तेन कोल टेक पवापिट खंड विदेट सस्वत्न किल की तुम्हें रज्जुर मे किया रज्जुर के दाने रटवैसी हितागन मे हम किया इत मेघ कारण बलागंड रजतमा हेम हितले तपस्तमा कथा कर लोग्या गेल इवर तमंग हितवाहन टिका मं सरस क्रमेट रट पालने पेन्न तम सरस क्रम पेन्नुंकला रट वैसी अंट दंडवन दिन आकार आदि देवा बरुअट पेन्नुंकला दमे तमंगे नरक नामे हेमतन प्रतिरण पटंगे अपे रज दरुण दन नरक दम हेम कर्ण दम हेम कर्ण अन्न हेम खाल करल गिया आपो नवतात्मे समीक्षण गे वेलावे दे हटवैसियां हेमत नमकियान दोस्तियान अन्य अपे राज्य वडकने दन्नंग वडकने पिरहिलाई हटत्तिवराय दन्नं मेहमय मेविदिर कथा भाकरान अरवागेम गिया तापस रामेट गे वेला अरवागेम कोलटिका ज्ञान दुन्ना अनुभव कुनोट तित्ताय एहुव तापस्तमने मम्मे टिका काट कलिंग एविला मे कोल कैवने मे कोल पैन रहायने दें कोल तीर्थायने मुकद्द मेकट कारणाव ए वेलावे कियनवा अने उपासक तुमने ए काले अपे हिटपु रजतमा बहुम धार्मिकाय इतमागे धार्मिक शक्तिय निसा मे कोल टिक पवा मे वागे कंड अनुभव करन्न पुलुवन विदिर तिबुना दें कोले पवा गुणांग विनाश वेला गुणांग दें नैति वेला गिहिन तियन्ने रटे रज्जुरो दें धार्मिक ने अधार्मिकाय कारणाव हुदयटम तेरुम करगत्ता स्वभाव धामट पवा एहनं अपे मे सितुवेल्ल बलपानवा हटे राज्य रटटम बलपान केनेटे राज्यवासी हटे राज्य नरकेंटवासी नरकाय मे कारणव तेरों गत्ता तेरों एरगन गिहिल्लाट त्वडा धार्मिक हट पालने कराय के लखन बला मे मैत्रे केमन अपिट पमनाक सीमा वच्च शक्ति अपनी मैत्री शक्ति हेमना अपिट मे मोहते दीम प्रोजनवत्न ए शक्ति अपे पौल परसेट बलपानव ए शक्ति अपे असुरकर्ण मे जन सामजित बलपानव एवं सुबह धाम बलपानव ए शक्ति ए शक्ति दिव्य लोकट ब्रह्म लोकट बलपानव पिंगतने दिव्य ब्रह्म बलनव अने मैत्री सहगत के खुंद के मेहट वेन्डो ने मदाव करो ने अमुतंग अपी याज्ञा करो ने अमुतंग अपी होयागने आंडो ने मठ हवल देव ने हवल देव ए अट पुलवांग उपकार सलसला देनव हे बैति अपे कर्म सुबह वेन्नटो ने कर्म स्वभाव अनु एट पुलवान दे उलिंग अपिट सहयोग लबा देनवा
එනිසාවෙන් අපේ ජීවිතය තුළ පුළුවන් තරම් මේ කරුණා මෛත්‍රී ආදී දේවල් ගුණාංග පෝෂණය කර ගන්නට ඕනේ. ඒ ගුණාංග පෝෂණය වුණාම ජීවිතයක් දහමෙන් බැබළෙන ජීවිතයක් බවට පත් වෙනවා. තමන්ට ප්‍රයෝජනවත් වෙන ලෝකයට ප්‍රයෝජනවත් වෙන ජීවිතයක් බවට පත් වෙනවා. මේක අපිට හිතන්න පුළුවන් සමහරක් හිතන්න පුළුවන් අපිට මේක කරන්න පුළුවන්ද ගෙවල් වල නම් අමාරුයි නේද? නෑ පින්වතුනි පුළුවන් කරන්න පුළුවන්. අපිට හමු වුණා මේ ප්‍රදේශයෙන්ම හමු වුණා මේ තරුණ නෝනා කෙනෙක් එතුමියම ගුරු වෘත්තයේ යෙදෙන කෙනෙක් එතුමිය කියනවා මම නිතර නිතර මෛත්‍රී වචන භාවිතා කරනවා මෛත්‍රී භාවිතා කරනවා මම රැකියාවට යන්නේ මෛත්‍රියෙන් කටයුතු කරන්නේ මෛත්‍රිය සහගතව ඉතින් ළමයි එක්ක කටයුතු කරද්දි මට කවදාහක්වත් අසතුටක් අසහනයක් වෙන්නේ නැහැ සතුටෙන් මම මේ කටයුතු කරලා දෙනවා බලන්න ඒ වගේ මෛත්‍රී සහගතව තමන්ගේ එදිනදා ජීවිතය බොහොම සැහැල්ලුවෙන් කටයුතු කරන්න පුළුවන් ශක්තියක් වෙනවා පමණක් නෙමෙයි මේ ශක්තිය නිසා පින්වතුනි සංසාරේ අපිට කල්ප කෝටි ගණනාවක් කෙටි වෙනවා මේ ජීවිතයේදී අපිට මේ ශක්තිය ක්‍රමක්‍රමයෙන් බලවත් ශක්තියක් බවට පත් වෙලා අපි අවුරුදු 100 ගණනක් ජීවත් වෙන්නේ නැහෙනේ අවුරුදු 60ක් 80ක් 90ක් 100ක් ගිහිල්ලා අපි කලුරිය කරනකොට අර මෛත්‍රී ශක්තියත් එක්ක යතු කලුරිය කරන්නේ මෛත්‍රී ශක්තියක් නැතුව අපේ ජීවත් වුණොත් එහෙම අපේ මේ අවුරුදු 60 70 80 90 ජීවත් වෙලා මරණයට පත් වෙනකොට මෛත්‍රී ශක්තියක් නැති කෙනෙක් හැටියටයි අපි කලුරේ කරන්නේ. එතකොට අපිට ගෙනියන්න පුළුවන් ශක්තියක් නැහැ. මෛත්‍රී ශක්තියත් එක කඩවතු කරපු කෙනාට ගෙනියන්න පුළුවන් ශක්තියක් තියෙනවා. ඒ ශක්තිය නිසාම ඊළඟ ජීවිත මහා ප්‍රබල දේවාත්ම බ්‍රහ්මාත්ම ආදී දේවල් ලබා ගන්න පුළුවන් ශක්තියක් අපිට ලැබෙනවා මේ මෛත්‍රී බලය නිසා. එපමණක් නෙමේ සංසාරයේ කෙටි ගන්න ගන්න පුළුවන් කමක් ලැබෙනවා. ඒ වගේම එපමණක් නෙමේ නිවන් අවබෝධ කර ගන්නත් පුළුවන් ශක්තිය හදලා දෙන්නේ මේ මෛත්‍රිය නිසා. අපි ඒවා පුළුවන් තරම් පෝෂණය කර ගන්නට ඕනේ. ඒකයි භාග්‍යතුන් වහන්සේ මේ දේශනා කරන්නේ අක්කොහ දේන ජිනේ කෝදං කියලා. ඉතින් ඒ අනුව අපි සලකාගෙන මෛත්‍රිය සුළුසුළුෙන් ආරම්භ කරන්න. අපි ආරම්භ කිරීමේදී තමන්ට සුළුෙන් මෛත්‍රිය කර ගන්න පුළුවන්. මම වෛර නොවෙමි තරහ නොවෙමි නිදොක් වෙමි නිරෝගී වෙමි සුවපත් වෙමි මේ වගේ මෛත්‍රිය තමන්ටම ටයක් කර ගන්න පුළුවන් ඊළඟට තමන්ගේ නිවෙස් වාසී සෑම දිනකට මෛත්‍රිය කරන්න පුළුවන් ඒ වගේම තමන්ගේ මේ ගම් වාසී නගර වාසී ඒ වගේම මේ ඕස්ට්‍රේලියාව රට වාසී ඒ වගේම මේ ලෝකය මේ සක්වල අනන්ත සක්වල දක්වා මේ මෛත්‍රී තරංගය පතුරුලා හරින්න පුළුවන් පින්විතනේ තරංගය පැතිරෙන්න අපේ චිත්ත ශක්තිය ප්‍රබල වෙනවා ඒ විදිහට ටිකෙන් ටික පෝෂණය කරගෙන යනකොට සිත ඒකඟ භාවයක් හැදෙනවා ඒකඟ භාවය හැදෙනකොට අපිට පුළුවන් එක අරමුණකට ගන්න මෛත්‍රිය විතර එක වචනයක් භාවිත කරන්න අහවල් කෙනා නැත්නම් අහවල් ප්‍රදේශය සුවපත් වේවා අහවල් ප්‍රදේශයේ වාසය කරන සියලු දෙනාම සුවපත් වේවා මේ විදිහට අපි එක වචනයක් භාවිත කරනවා ඒ වචනේ ටික කාලයක් භාවිත කරගෙන යනකොට ඔන්න හිතේ සමාධිය දෙන්න පටන් ගන්නවා ඒ සමාධි නිසා අන්න අහසින්නවා වගේ කය නොදෙනී යනවා ඒ වගේම හොඳ සැහැල්ලුවෙන් සතුටෙන් ඒ ආරම්භණය තුළ ඉන්න පුළුවන් ගතියක් එනවා ඒ ආරම්භණය තුළ එනකොට ඒ ආරම්භණයම ආලෝකමත් ආරම්භයක් බවට පත් වෙනවා ආලෝකමත් වෙනවා ඒ ආලෝකය තුළ හිත සමාධි කරගෙන යනකොට අන්න ගැඹුරෙන් ගැඹුරට ගෙහිලා වෙන ආරමුණුවට යන්නේ නැතුව ඒ ආරම්භණයම හිත ගිලා බහගෙන ඉන්නවා මේක තමයි අර්පණ සමාධිය කියලා කියන්නේ ධ්‍යාන සමාධි ධ්‍යාන සමාධිය කියලා කියන්නේ හිත පිට යන්නේ නැහැ ධ්‍යාන සමාධි විස්තර කරනකොට සමහර අය හිතන හිතන් ඉන්නවා මේ නින්දට වැටීමත් ධ්‍යාන සමාධියක් කියලා. සමහර හිතන් ඉන්නවා ටයක් කළා භාවනා කරනකොට ඔන්න ඔක්කොම නැති වෙලා ගියා ඒක ධ්‍යානයක් කියලා. ඒක ධ්‍යානයක් නෙමෙයි පින්වතුනි ඒක භාවනාවෙන් ඇති වෙන නින්දක්. ඒ භාවනාව මොකක්වත් අරමුණක් නැතු වෙලා ගියා නම් ඒක නැති වෙච්ච නින්දක්. හැබැයි ධ්‍යානයක් කියලා කියන්නේ හොඳ සිහි කල්පනාව තියෙන හොඳ සතිය තියෙන ඒ වගේම හොඳට මනස වැඩ කරන මනස ක්‍රියාශීලීව වැඩ කරන ආරම්භණය තුළ හිත ගිලා බහගෙන වාසය කරන අවස්ථාවක මේ ධ්‍යාන අවස්ථාව කියන්නේ. ඒ වෙලාවේදී කායික වශයෙන් නොදැනීම තියෙනවා. මානසික වශයෙන් පුදුමාකාර සැහැල්ලුවක් සතුටක් තියෙනවා හිත පිට යන්න කැමති නැහැ. අන්න ඒ නිසා තමයි කල්පනා වෙන්නේ ධ්‍යාන බවට පත් වෙන්නේ. ඒ தත්වයට පත් වෙමින් තමන්ට දැනෙනා ලොකු වෙනසක්. දවසේ වෙන தත්වයකට පත් වෙලා දවසේ කටයුතු කරනකොට තමන්ට දැනෙනවා විශාල වෙනසක්. දවසේ ආරම්භයේදී එවැනි සමාධියක් හදාගෙන දවසේ කටයුතු කළොත් දවසේ මේ සමාධි ශක්තිය තියෙනවා. අනෙක් මොන කටයුතු කළත් ඒ සතුට තියෙනවා. කොච්චර කටයුතු කරලා ආවත් ආපහු මහන්සියක් දැනෙන්නේ නැහැ. අර කුසල ශක්තිය.
ඒ කුසල ශක්තිය මෛත්‍රී ශක්තිය ඒ වගේම ධර්ම ශක්තිය සමාධි ශක්තිය එක වුණා පින්වතුනේ කොච්චර මහන්සි වුණත් මහන්සියක් දැනෙන්නේ නිදිමතක් දැනෙන්නේ අපහසුයක් දැනෙන්නේ ඒ වගේ ශක්තියක් මේ භවනාමය කුසලය තුළ තියෙනවා ඒව ඉබේමතු වෙන්නේ නැහැ අපි නෑ හුරු කරවන්නට ඕනේ අපි නැවත නැවත හුරු කරවන්නට ඕනේ ඉතින් බුදුරජාණන් වහන්සේ මේවැනි භවනා ක්‍රම ගොඩාක් කියලා තියෙනවා ඒ අතර වැදගත්ම භවනාවක් තමයි මේ මෛත්‍රී භවනාව මෛත්‍රී භාවනාව සමත භාවනාවක් වුණාට සිතේ විශාල සැනසෙල්ලක් හදාගන්න පුළුවන් ඊළඟට නිවන් දකින්න අවශ්‍ය නම් තව විපස්සනා භාවනාවනොත් දිනු කරන්නට ඕනේ විපස්සනා භාවනාවන් කියන්නේ පරමාර්ථය පුහුණු කරන භාවනාවන් පරමාර්ථය කියන්නේ ජීවිතයේ පිළිබඳ යථාර්ථය අවබෝධ කරගන්න පුළුවන් භාවනාවන් පුහුණු කරවන්නට ඕනේ ජීවිත යථාර්ථය ගත්තාම බලන්න මේ කය පිළිබඳව කය ආරම්භුනේ කොහොමද ආරම්භ වෙන අවස්ථාවේ මොනවද තිබුණේ කය පවතින්නේ මොනවාගෙන්ද පවතින අවස්ථාවල මොනවද තියෙන්නේ කය කමක්කම වෙනස් වෙලා වයවෘද්ධ වෙනවා කියලා කියන්නේ මොකද්ද වයවෘද්ධ වෙලා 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 කය නැති වෙලා මරණයට පත් වෙනවා කියලා කියන්නේ මොකද්ද මෙන්න මේ පිළිබඳව අවබෝධය හදා ගැනීම තමයි විපස්සනාව කියලා කියන්නේ ඒ අවබෝධය සඳහා පුහුණු කරන භාවනාවට කියන විපස්සනා භාවනාවයි කියලා ඒක දෙවෙනි වඩන්නට ඕනේ චිත්ත සමාධියක් හදාගත්තන් පස්සේ චිත්ත ඒකාග්‍රතාවයක් හදාගත්තන් පස්සේ විපස්සනා භාවනාවන් දිනු කරලා ඊළඟට නුවණ දිනු කර ගන්නට ඕන ප්‍රඥාව නැත්තම් ජීවිතය පිළිබඳ පුළුල් අවබෝධයක් හදා ගන්නට ඕන ඒ ජීවිතය පිළිබඳ පුළුල් අවබෝධය හදුනම් පස්සේ කය සම්බන්ධව තියෙන දේවල් සියල්ල අවබෝධ වෙනවා හිත සම්බන්ධව තියෙන දේවල් සියල්ල අවබෝධ වෙනවා මේ වගේ ස්වභාවය අවබෝධ වෙනවා මේකට කියනවා ප්‍රඥාවයි කියලා මේ ප්‍රඥාවෙන් පුළුවන් මාර්ගඵල නිවන් අවබෝධ කර ගන්නට ඒ මාර්ගයට කියන විපස්සනා මාර්ගය නමුත් අපිට මේ සරලව සමත භාවනාවක් දිනු කරගන්න එක ඉතාම පහසුයි තමන්ට අමුතුවෙන් කාලයක් වෙන් කරගන්න බැරි නම් යද්දෙන් එද්දෙන් මේක හුරු කරගන්න වාහනය කන ගමන් හුරු කරගන්න මෛත්‍රියෙන් යුත්ව මේ වාහනය පදවන්න ඒ වගේම වෙනත් රැකී රක්ෂාව කරද්දී හුරු වෙන්න මෛත්‍රියෙන් යුත්ව මේ රැකී රක්ෂාව කරන්න ආපහු ගෙදර එන ගමන් කල්පනා කරන්න මෛත්‍රියෙන් යුත්ව කල්පනා කරගෙන එන්න ඒ වගේම ගෙදර ඉන්න ටික වෙලාවක් මෛත්‍රිය සහගතව කටයුතු කරන්න මේ විදිහට ටිකෙන් ටික කරගෙන යනකොට පින්වතුනි අර මෛත්‍රී ශක්තිය ප්‍රබල වෙලා ප්‍රබල වෙලා ප්‍රබල මෛත්‍රී ශක්තියක් ජීවිතයට ගොඩනගෙනවා. ඒ මෛත්‍රී ශක්තිය හරහා ජීවිතයක විශාල පරිවර්තනයක් වෙනවා. රෝගාබාධ තිබ්බනම් රෝගාබාධ අයින් වෙලා යනවා. නිරෝගී කයක් ඇති වෙනවා, නිරෝගී හිතක් ඇති වෙනවා. අපි ගාව භවනා කළා එක මහත්මයෙක්. එතුමා මෛත්‍රී භවනාව මාස කීපයක් භවනා කරලා කියනවා ස්වාමීන් වහන්සේ මට තිබුණා දරුණු රෝගයක් පුදුමාකාර ප්‍රබල රෝගයක් තිබුණා දියවැඩියාව මේ දියවැඩියාව සහ මුලින්ම හඳුනා මේ මෛත්‍රී භාවනාවෙන් ඉතින් ඒ වෙලාවේදී එතුමා කියනවා කලින් මං ඉන්සුලින් පවා පාවිච්චි කරා මේ දියවැඩියාවට දැන් මේ මෛත්‍රී භාවනාව මං දිගට දිගට කළා අකණ්ඩව කළා දැන් මට දියවැඩියාව ඇත්තෙම නැහැ පුදුමයි මං බෙහෙත් පෙත්තක් පාවිච්චි කරන්නේ ඒ විදිහට ටික කාලයක් ගෙහිලා නැවත මං ඇහුවා දැන් තාමත් බෙහෙත් ගන්නද නැහැ මං තාමත් නැහැ තාමත් මට පොඩ්ඩක්වත් දියවැඩියාව නැහැ මේ මං අවුරුදු කීපයක් ගිහිල්ලා හැවුවා දැන් කොහමද නෑ තාමත් නෑ මම මෛත්‍රිය කැඩුවේ නෑ මෛත්‍රිය දිගටම කරගෙන යනවා මේ දියවැඩියාව ආවෙත් නෑ මෙතුමා ඉතින් කාලයක් ගිහිල්ලා වයවෘද්ධ වෙලා කලුරේ කළා කලුරේ කළේ දියවැඩියාව හින්දා නෙමෙයි හෘද රෝගයක් ඇවිල්ලා ඒක ඉතින් අර වයසත් එක්ක අන්න ඒ නිසාවෙන් මේ පින්වතුන් තේරුම් කරගන්න මේ මෛත්‍රී භාවනාව නිසා විශාල ජීවිතයක වෙනසක් කරගන්න පුළුවන් තමන්ගේ දියවැඩියා රෝගය තිබුණනම් අඩු කරගන්න පාලනය කරගන්න පුළුවන් ක්‍රම ලැබෙනවා. හෘද රෝග තිබුණනම් ඒව පාලනය කරගන්න අඩු කරගන්න පුළුවන් ක්‍රම ලැබෙනවා. ඒ වගේම වෙනත් සක්මා ආදී රෝග තිබුණනම් ඒව පාලනය කරගන්න පුළුවන් යටත් පිළිසෙන් පිළිකා පව තිබුණනම් ඒව නැති කරගන්න පුළුවන් ශක්තියක් මේ මෛත්‍රිය තියෙනවා. මේ මෛත්‍රිය හරහා පින්වතුනි අපි හිත යොදන්න පුළුවන්. දැන් මේ පින්වතුන් ටික කාලයක් මෛත්‍රී භාවනාව දිනු කරලා මෛත්‍රී ශක්තියක් උපදවා ගත්තොත් ඊළඟට මේ මෛත්‍රිය ශක්තිය යොමු කරන්න පුළුවන් තමන්ගේ රෝග තියෙන තැනකට තියෙනවා නම් අපි හිතමු හදවතේ කියලා තමන්ගේ හදවතේ තියෙනවා රෝගයක් දැන් හදවතේ මේ වෙලාව තියෙන ප්‍රශ්නයක් තේරුම් ගන්නවා පරිස්සම වලින් හරි කමන්නේ තේරුම් කර ගන්නවා අර මෛත්‍රිය හිත යොමු කර ගන්නවා හදවතට හිතින් අපේ මේ හදවත නිරෝගී කරනවා මේ හදවත නිරෝගී වේවා ටික වෙලාවක් යනකොට තමන්ට දැනෙනවා නිරෝගී හදවතක් ඒ වගේම අක්මා රෝගයක් තියෙනවා නම් අපි හිත යොමු කරනවා අක්මාවට අක්මාව නිරෝගී වේවා සෛල සියල්ලක්ම නිරෝගී වේවා කියලා අක්මාට යොමු කරනවා. ඒ වගේම අපි මොළේ රෝගයක් තියෙනවා නම්
मे मोलट हित यदनवा हित यदला कियनवा हितनवा मे मोले तीन शैल सियाल्लाकम निरोगी वेवा अपि हित यदनवा टिकवेलाकमट निरोगी मोले अखदनवा अन्ने वागे पिंगतुने तनट अपि हित यमवंड पोलुवा यमु करल्ला ए तमंगे सिते तमंगे शरीरे तीन रोगा बादोलिंग विशाल प्रमाणयक् सो करगन्न पोलुवा मेकेदी अपि अदास करन्ने सीर सीयक निवेदि करनवाय कियला නමුත් විශාල ප්‍රමාණයක් ලොකු ප්‍රසත්තයක් නිවැරදි කර ගන්නට නිරෝගී කර ගන්නට උදව්වක් වෙනවා ඖෂධ බලයේ ඉක්මනින් අහනවා ඖෂධ බලයේ හොඳට ක්‍රියාත්මක වෙනවා මේ ආකාරයට කරනකොට ඒ ඖෂධ ශක්තියත් එක්කව වෙලා ඉක්මනින්ම නිරෝගී කර ගන්න එක උදව්වක් වෙනවා තමන්ට පමණක් නෙමෙයි තමන්ගේ ඥාති මිත්‍රයන්ටත් ඒවය කරන්න පුළුවන් ඥාති මිත්‍රයෙක් අපි හිතමු දැන් පිළිකා රෝගයක ඉන්නවයි කියලා සාමාන්‍යයෙන් අපේ ජනයා කරන්නේ එතෙන්ද ගිහිල්ලා අඬලා දොඩලා එනවනේ අපේ තාත්තා අපේ අම්මා අපේ සහෝදරයා මේ පිළිකාවක් හැදිලා එනවයි කියලා. එහෙම නෙමෙයි අපි කරන්නට ඕනේ. අපි එතෙන්ද ගිහිල්ලා අපේ මෛත්‍රී සිතුවිල්ල පාවිච්චි කරනවා, බුදුගුණ සිතුවිල්ල පාවිච්චි කරනවා, අනන්ත බුදුගුණ බලයෙන් අපි එතෙන් හිතවදනවා. ඒ ඥාතියාගේ රෝගය දෙනතට හිතවදනවා. හිතවදලා අනේ මේ අපේ ඥාතියා සම්පූර්ණ සුවපත් වේවායි කියලා අපි හිතවදලා එනවා. ඔන්න අපිට දැනෙන්න අහන්න ලැබෙනවා මේ අපේ ඥාතියා එක්තරා මට්ටමක සුව වෙලයි කියලා. එහෙම නැත්නම් යටත් පෙරසෙන් එතුමාට කල්රිය කරනකොට හොඳ හිතවිල්ලක් හරි ගන්න දෙක උදව්වක් වෙනවා යම් විදිහකින් කර්මය ප්‍රබල ලෙසම ශක්තිමන්ත නම් වෙනස් කරන්න බැරි නම් අර අපි කරපු උපකාරය නිසා හොඳ හිතවිල්ලක්වත් ගන්න දෙක උදව්වක් වෙනවා අනේ ඒ කාරණාවන් අපි තේරුම් අරගෙන අපේ ජීවිතයට මේ කුසල ආරම්මණයන් භවනා ආරම්මණයන් ටිකෙන් ටික කහ කරගන්නට ඕනේ දවසේ යම් යම් වේලාවල් වලදී අපි භාවනා මනසකාරයම් පවත්වා ගන්නට අපි අධිෂ්ඨාන පිහිටුවා ගන්නට ඕනේ. එදා මේ උත්තර සිටු දිනිය කරපු ඒ කෘත්‍ය නිසා සිරිමාවට මේ කාරණාවන් කියලා දුන්නා. ඒ වගේම අයහපත ජයගන්න යහපතක්ම කරන්නයි කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. යම් කෙනෙක් කබිර අයහපත කරනකොට අපි අයහපත කළොත් ජයගන්න බෑ. ඒ කෙනාට අපි යහපතක් කරන උදව් උපකාර කරනවා වක්‍රාකාරයෙන් හරි කෙලින්ම හරි උදව් උපකාර කරනවා ජය ගන්න පුළුවන්කම ලැබෙනවා ඒ වගේම තමන් යම් කෙනෙක් මසුරුකමෙන් ඉන්නවනම් තමන් දාන ආදී පුණ්‍ය කර්මයන් කරනවා ඒ අයත් පුළුවන් ආකාර සම්බන්ධ කරනවා ටිකෙන් ටික යාගේ මසුරුකම දුර වෙලා යනවා ඒක ජය ගන්නත් ඒක උපකාරයක් වෙනවා යම් කෙනෙක් අසත්‍ය වේ කටයුතු කරනවනම් අපි සත්‍යවාදීව උදව් උපකාර කරනවා ටික කාලයක් යනකොට ඒ අසත්‍යය එයා අයින් කරගන්නවා එයා සත්‍යවාදී කෙනෙක් බවට පත් වෙනවා මේවා ජය ගන්න තියෙන මාර්ගය එහෙමනම් මේ ධම්ම මාර්ග මේ පින්වතුන් ඒ අනුගමනය කරමින් මේ අපේ විහාරස්ථානයේ ලොකු සාමෙන් වාසලා දේශනා කරන මේ ධම්මඟ අනුගමනය කරමින් ඒ වගේම මේ බුද්ධ වන්දනා බුද්ධ පෝජා ආදී සිද්ධ කරමින් අති විශාල පුණ්‍ය ලාභයක් ලබනවා මේ දොර බැහැර රටකට ඇවිල්ලා ඒ රටේ තුලදී මේ ස්වාමින් වහන්සේලා සමගම वे विहारस्थान जीवित संसार गमन कल्याण मित्र संपत्ति लभेनवा සංසාර ගමන පහසෙන් පාරමේ පුරාගෙන නිවන් අවබෝධ කරගන්නත් ලැබෙනවා පින්වතුනි. එදා මේ උත්තරා සිටු දිනේ ආකාරයෙන් කටයුතු කරපු නිසා විශාල පිරිසකට යහපතක් වුණා වගේ අපේ ජීවිතත් ඒ විදිහෙන් පුළුවන් කරන් දහමෙන් පෝෂණය කරගෙන මේ රටවැසියන්ට මේ ලෝවැසියන්ට පුළුවන් ආකාරයෙන් දහමෙන් අපි උපකාරයක් සලසා දෙන්නට ඕන. ඒ තුලින් අපේ පාරමේ පරිපූර්ණ භාවයට පත් වෙනවා. බහවෙලාවක් ධර්ම ශ්‍රවණය කළා ඉතින් පින්තුන්ගේ දහම් ගැටලුවක් තියෙනවා නම් ටිකක් සාකච්ඡා කරන්න පුළුවන්
ඔව් දෙකම කරන්නත් පුළුවන් ඒ මෛත්‍රී කරන ක්‍රම ගොඩාක් තියෙනවා එකක් අපිට බුදු ගුණ විතරක් මෙනෙහි කරන්න පුළුවන් අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචන් සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරුෂ ධම්මසාරතේ සත්තා දේ මනුස්සානං බුද්ධෝ භගවා මේ විදිහට අපිට පුළුවන් ඒක අනුලෝම ප්‍රතිලෝම කැමති ආකාරයෙන් බුදු ගුණ වඩන්න හැබැයි වඩනකොට බුදුගුණ භාවනා වඩනකොට බුදු රුවකුත් යන්තම් සංඥාව තියාගෙන කළොත් සමාධි වේන වේගය වැඩි. වචනේ කෙව්වත් බුදුගුණ භාවනාවෙන් හිත එකඟ වෙන ගතියක් එනවා. ඒ ආවට සමාධි කරවීමේදී වේගවත් කරගන්න නම් යන්තම් බුද්ධ සංඥාව තියාගන්නවා. දැන් මේ ඉස්සරහා ඉන්නවනේ බුදු රුව. ඒ වගේ සංඥාවක් හිතේ තියාගෙන අපි ගුණය කියවනවා. ඒතර ඉක්මන් වෙනවා. තව ක්‍රමයක් තියෙනවා අපි දැන් මේ කියව වගේ මෛත්‍රියත් එක්ක කරන්න පුළුවන් ඒක හැබැයි අර ගැඹුරු සමාධි මතුන් නැතුණාට හිත එකඟ බව හදා ගන්න පුළුවන් දැන් අපි බුදුරජාණන් වහන්සේගේ අරහං ගුණය ගන්නවා අරහං ගුණ බලයෙන් සියලු සත්වයෝ සෝපත්ත්වා සම්මා සම්බුද්ධ ගුණ බලයෙන් සියලු සත්වයෝ සෝපත්ත්වා විද්‍යාචර්ණ සම්පන්න ගුණ බලයෙන් සියලු සත්වයෝ සෝපත්ත්වා ඔය වගේ කරන්න පුළුවන් ඒක එක්කව කරලා කරන්නත් පුළුවන් देखे खाऊ गमर समाधिकर अमार नमुत एक तरह मट्ट सहलु सतुत पश्चाध्य मत कर पुलवांग भाई गमर समाधि गुट एक्ट बहिंदो ने बुदगुण मकड़ो उपचार समाधि गंड पुलवां मैत्री मकलोत् ध्यान दवाम दीन कर पुलवांग सा एक्ट गो ने देव नु मुड़ी देखे इकट ग පුළුවන් දෙක එකට උනාක් කරන්නට පුළුවන් යද්දින් එද්දින් උනාක් පුළුවන් දැන් අපේ අර කීව වගේ ලෙඩෙක් ඉන්නවා අසනීප කෙනෙක් ඉන්නවා රෝගයක් අපි ඉතින් ඒ වෙතනට ගිහිල්ලා අපි දුරජාන් වාසික අනන්ත ගුණය සිහි කර ගන්නවා අනන්ත බුදු ගුණ බලයෙන් මේ රෝගියා නිරෝගී වේවා අනේක බුදු ගුණයි මෛත්‍රිය එකට වැඩ කරන සිතුවිල්ලක් ඉතින් අප හදවත් රෝගයක් නම් අනන්ත බුදු ගුණ බලයෙන් මේ රෝගියාගේ හදවත් රෝගය නිරෝගී වේවා प्रबल लोकवासी जनता धर्माश्रवण कुशलया ඒ වගේම අද හවසේ මේ පින්වත්තුන් හැමදෙනාම වටිනා බුද්ධ වන්දනාවක් සිද්ධ කළා. ඒ බුද්ධ වන්දනාමය කුසලයක් අපි නිරන්තරයෙන් ශාසනයේ කටයුතු වල පුණ්‍ය කටයුතු හැමදෙනාම සිද්ධ කරනවා. අපේ විහාරස්ථානය තුල අද විහාර පූජාවක් සිද්ධ කළා. ඒ පුණ්‍ය කර්මවල ශක්තියත් සෑම දෙයකම ශක්තිය හේතුවෙන් ඒ ලෝකයට බලපාන ඒ කොරෝනා වෛරසය සම්පූර්ණයෙන්ම ලෝකයෙන් ඉවත් වේවා කියන අපි කවුරුත් මෛත්‍රී චේතනාවක් පහළ කරගනිමු. निवंगाबोध करगंड अपे कुशल शक्ति उपकार आशीर्वाद मे सकल अनंत सकल वासी शिलोम सत्व अपे मे कुशल शक्ति हेतु सोसे गुण दहां पूर्ण करगणित्व सोसे मार्ग फल निवंगाबोध करगणित्व किन चेतना वहल करगणिम एवागे पिंगत अपित मे शासने कटुत उपकार करन සියලුම දේව රාජ මණ්ඩලය මේ විහාරස්ථාන අධිග්‍රහත වූද සම්මා සම්බුදු සාසන අධිග්‍රහත වූද සදේව ලෝක වාසී වූද සියලුම දේව රාජ මණ්ඩලය මේ සක්වල අනන්ත සක්වල වාසී සියලුම දේව රාජරෝ අපේ මේ පුණ්‍ය කර්මයන් අනුමෝදන් වෙත්වා දිව්‍ය මේ ආයුෂ වර්ණ සැප බල ඥානයන්ගෙන් වර්ධනය වෙත්වා දෙවියෝ පැතු අධිගමයන්ගෙන් සාන්ත ලෝකෝත්තර
නිවන් අවබෝධය සඳහා අපේ මේ පින්කම් සියල්ල අනුමෝදන් වෙත්වා කියලා අපි දෙවියන්ටත් පින් අනුමෝදනාවන් සිද්ධ කරමු. ඒ වගේම මේ විහාරස්ථානයේ වැඩ වාසය කරන අපේ අතිගෞරවනීය මහානායක ස්වාමින්වන් වහන්සේටත් ඒ වගේම සිසු සියලුම මහා සංඝරත්නයටත් මේ පුණ්‍ය කර්මයේ හේතුවෙන් සුවසේ ගුණ දහම් පූර්ණ කරගන්න ලැබේවා. මේ පින්වතුන් සෑම දිනාට තව බොහෝ කාලයක් මේ ශාසනය කටයුතු කරලා දෙන්න පුළුවන් ශක්තිය ස්වාමීන් වහන්සේලාට නිරෝගී සුව දීර්ඝායුෂ ලැබෙත්වා. ඒ වගේම මේ සෑම දිනාගේම ආශිර්වාද දෙවියන්ගේ ආශිර්වාද උපකාරත් ඇතුව ඉදිරි කාලයේ මේ සම්බුද්ධ ශාසනය බබළුවන්න ශක්තිය ස්වාමීන් වහන්සේලාට ලැබේවා කියලා අපි ආශිර්වාද පවත්නමු. ඒ වගේම මේ පින්වතුන් සෑම දිනාටම මේ අද දවසේ මේ දේශනාවන් සංග්‍රහණය කළ අපේ පින්වත් ස්වාම මහත්මයාට ඒ වගේම මේ දේශනාව වෙනුවෙන් කටයුතු කළ මේ දායක සමිතියේ දායක මණ්ඩලයේ සෑම දිනාටම ඒ වගේම දේශනාව ශ්‍රවණය කළ මේ පින්වත් සෑම දිනාටම මේ පුණ්‍ය කර්මය මහත්ඵල මහානිසංස භාවයට පත් වේවා. සෑම දිනාටම කරුණා මෛත්‍රිය දිනු කරගෙන පාරමී පූර්ණය කරගෙන මාර්ගඵල නිවන් අවබෝධ කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනාවන් පිහිටුවා ගනිමු. අපි වෙනුවෙන් මෙය පරිලෝකයේ අවශ්‍ය ලෝම ඥාතීන්ද මේ පින්කම් අනුමෝදන් වෙත්වා සුඛී සෝපත් භාවයටම පත් වෙත්වා කියන චේතනාවත් පහළ කරගනිමු. මෙසේ මේ චේතනා පහළ කරගෙන අපි ගාථා කියලා පින් අනුමෝදන් කරමු. ස්වාමීන් වහන්සේ සමගම ගාථා කියමු. පළමුවෙන් අපි ඥාතීන්ට පින් අනුමෝදන් කරමු. इदं मे ज्ञातीनां होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातीनां होतु सुखिता हन्तु ज्ञातयो इदं मे ज्ञातीनां होतु सुखिता हन्तु ज्ञातयो सिरु देवयन्तत् सिरु सत्त्वयन्तत् सिरु भूत पिंगवतुन्तत् पिंग अनुमोदन करमु एतावता च अम्मेहि संवतं पुण्य संपदं सब्बे देवानुमोदन्तु सब्ब सम्पत्ति सिद्धिया एत्थावता च अम्मेहि संवतं पुण्य संपदं सब्बे भूतानुमोदन्तु सब्ब सम्पत्ति सिद्धिया एत्थावता च अम्मेहि संवतं पुण्य संपदं सब्बे सत्तानुमोदन्तु सब्ब सम्पत्ति सिद्धिया හොඳයි අපි ශාසනය වෙනුවෙන් ප්‍රාර්ථනාවන් කරමු. අපේ පින් අනුමෝදන් වෙන දෙවියන් ආදී සෑම දින අනුමෝදන් වීමෙන් ආරක්ෂා කළ යුතු ප්‍රාර්ථනාවන් සිද්ධ කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දකා පුඤ්ඤන්තං අනුමෝදෙත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්දකා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු මම් පරන්ති. පින්වතුනි අපි සෑම දිනම සංසාරයේදී ගොඩාක් පින් දහම් කරලා කල්යාණ මිත්‍ර සම්පත්තිය ප්‍රාර්ථනා කරලා තිබුණා. ඒ නිසා වර්තමානයේ අපිට කල්යාණ මිත්‍ර සම්පත්තිය ලැබුණා. අනාගතෙත් අපේ නිවන් දකිනාතෙක් මේ කල්යාණ මිත්‍ර සම්පත්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා පිළිටුවාගෙන අපි ඉමිනා පුඤ්ඤ කම්මේන කියමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමං සතන් සමාගමෝතු යාව නිබ්බාන පත්තියා. හොඳයි කවුරුත් නිවන් ප්‍රාර්ථනා කරගනිමු. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවං හෝතු. इदं मे पुण्यकम्मं आसवक्खयावहं होतु. इदं मे पुण्यकम्मं आसवक्खयावहं होतु. सब्बदुःखापमुञ्चतु. හොඳයි දාන සීල භාවනාවෙන් රැස්ුණා වූ අනන්ත පරිමාණ පුණ්‍ය සම්භාරයන්ගේ ආනුභාව බලෙන් මේ පින්වත් සැමට මේ ජීවිත වාසනාවන්ත වේවා.
උපනුපන් භවයක් පාසා වාසනාවන්ත ජීවිත ලැබේවා සෝසේ පාරමී පුරා ගන්න ලැබේවා සෝසේ මාර්ගඵල නිවන් ආબોධ කර ගන්න ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා.